නමස්කාරය කියන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත මාත් එක්කම කියමු ඉතිපිසෝ භගවා අරහං සම්මා විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ ඕපනායිකෝ පච්චත්තං වේදිතබ්බෝ සුපටිපන්නෝ භගවතෝ ඥායපටිපන්නෝ භගවතෝ සාමීචිපටිපන්නෝ භගවතෝ යදිදං චත්තාරි පුරිස යෝගානි අට පුරිස ඒස භගවතෝ ශාවක සංඝෝ ආවනේයෝ පහ දකිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්කෙත්තං ලෝකස්වාච් සුළු වෙලාවක් මේ පින්නතුන් හිත තැම්පත් කරගන්න
සාදුකාරයක් පවත්වන්න. 15 9 වෙනි මාසේ 20 කීර වැඩසටහනද 21 31 සති 30ක් ගෙවිලා ගිහිල්ලා නැවත මේ පිටුරට ජීවිතේ කවදාවත් ඒ ගත වෙච්ච කාලය ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ සති 30කින් අපේ සම්මුති වශයෙන් මරණයට ලං වුණා. මොකටද ලං වුනේ? කියන්නේ ඔබට සියලු අයිතිවාසිකම් අහිමි වෙන අවස්ථාව තමයි මරණය. මේ අපි ඉපදිච්ච ජීවිතේ අපිට සියල්ල දැනෙනවා කියලා දැනෙනවා. හිතට දැනෙනවා මේ අපිට ඔක්කොම දේවල් පවතිනවා කියලා. නමුත් මරණයේ ඉදිරියේ අපි හැම කෙනෙම අසරණ. මරණය අපිට කියා දේවි කවදකාරි සියල්ල ඔබට අයිති නැහැ. සියල්ල අත්හැරලා යන්න වෙනවා. අඬා වැළපෙන සිතින්. ඒ සම්මුති වශයෙන් හුස්මය නතර වෙන තැන තමයි ඒ දේ සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ ඔබ මේ ලෝකේ ගොඩනගාගත්ත සියලු අයිතිවාසිකම් බලහත්කාරයෙන් ඔබෙන් අත්හැරවනවා. උමනාවට අත්හරින්නේ නැහැ. බලහත්කාරකම. මරණය anu පුද්ගලයට කරන බලහත්කාරකම. ඒක තමයි ලෝකයේ දරුණුම දේ. ඇයි? Taman කැමති වුණත් අකමැති වුණත් සියල්ල අතහරිනව නෙවෙයි අත හැරවනවා. ඒ තමයි අවස්ථාව. ඒ අවස්ථාවට අපි හැම දෙනෙක්ටම මුහුණ දෙන්න වෙනවා. මේ ලෝකේ ඉපදිච්ච සෑම මිනිස්සෙක්ම සෑම දෙවි කෙනෙක්ම බ්‍රහ්මයෙක්ම තමන්ගේ මරණයට මුහුණ දෙනවා. දෙවියන් පවා තමන්ගේ මරණයට මුහුණ දෙන එක අවාසනාවන්තයි කියලා තමයි බුදුහාමුදුරු දේශනා කරන්නේ. මොකද ඔවුන්ගේ දිව්‍ය සිදුරු වල දහඩිය දානවා. එපමණක් නෙවෙයි අපිට තියෙන සුළු දේවල් ටිකක් අතහැරෙන්න. නමුත් ඔවුන්ට විශාල දේවල් අතහැරෙන්න. ඒ නිසා ඔවුන් සෑහෙන අපහසුතාවලටපත් වෙනවා. මිනිසුත් එහෙමයි. මොකද මනුස්ස වශයෙන් අපි උපත්තියෙන් කිසිම දෙයක් නැතුව ඉපදුනාට අපි හැමදෙනෙම උපදින පිරිසුදු හිතක් අරගෙන. අපි හැමදෙනෙම උපදින පිරිසුදු හිතක් අරගෙන. ඒක හොඳට තේරුම් ගන්න. ඒ පිරිසුදු හිතට අපේ දෙමව්පියෝ අපේ හිතවතුන් අපි නෑදෑයන් කියන සලකන අය අපිට බැඳීම් උගන්වනවා හදාගන්න. මොනවද උගන්වන්නේ? අපිට කියනවා මම අම්මා කියලා. අපි එතකොට අපේ මානසිකව අම්මා කියලා බැඳීමක් හදාගන්නවා. ඒක මානසිකයි. ඒක භෞතික නැහැ. මොකද කිව්වේ හැදෙන බැඳීම් සියල්ල ඒ කොහොමද තේරුම් ගන්නේ? දැන් අපි ඉපදෙලා මාසයක් ගිහලා අපේ අම්මා මාරු කරනවා. අපේ අම්මා මාරු කරනවා. ඊට පස්සේ අපි හදාගන්න කෙනා අපිට කියනවා මම ඔයාගේ අම්මා කියලා. ඒතර එයාගේ මුළු ජීවිතේම අම්මා වෙන්නේ හදාගත්ත කෙනා, සත්‍ය කෙනා. නමුත් එයා අම්මා කෙනෙක් ඉන්නවයි කියලා විශ්වාසයෙන් ජීවත් වෙනවා. ඒතර මං අහන්නේ සැබවින්ම අම්මා යා නෙවෙයි වෙලත් ඒ ළමයට අම්මා කියලා දැනෙන්නේ ඇයි? ඒක මානසික දෙයක් නිසා. මොන දෙයක් නිසාද? මානසික. සත්‍ය වශයෙන්ම බැලුවොත් එයා නෙවෙයි අම්මා. දැන් අපි ඉපදුනාට පස්සේ අපිට සහෝදර සහෝදරිය අඳුන්වලා දෙනවා. අපි දන්නේ අපේ ලේමද කියලා. නමුත් අපිට පුංචි කාලේ උගන්වන මේ වාගේ අක්කා, මේ වාගේ නංගි, මේ වාගේ අයියා. ඒතර අපි ඒක පුංචි කාලේ ඇතුළට දාගත්තට පස්සේ මරණකම් මේක හැමම පවතිනවා. අපි ඒක තේරුම් ගන්න කල් ඒක හැම පවතිනවා. ඒතකොට මේ ලෝකේ අපිට හදාගත්ත සියලු බැඳීම් මානසිකයි. මොකද්ද? අන්නේ මානසික බැඳීම් අත්හරින්න වෙන තැන තමයි මරණය. ඒ අත්හැරීමේදී ඇතිවෙනා වූ වේදනාව ඉතාමත් භයානකයි. ඒක අපි සරලව හිතන්න හොඳ නැහැ. සරලව හිතන හැම කෙනෙම එතෙන්දී විශාල අසරණ භාවයකට පත් වෙන බව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. සරලව හිතන හැම කෙනෙම එතෙන්දී අසරණ වෙනවා. ඒ සුළු වශයෙන් හරි තව විශාල වේදනාවක් තමයි ඒක. ඒ කියන්නේ දැන් ඔහුට ඔහුගේ සියල්ල අත්හරින බව දැනුණාට පස්සේ කැමැත්තක් ඇති වෙන්නේ. දැන් හිතන්න ඔබේ ජීවිතේ වටිනාකම් වලින් භාගයක් ඔබේ අස්පනා අපිට ජීවත් වෙන දෙදි විනාශ වෙනවා. එතකොට ඔබට මොකක්ද දැනෙන්නේ? විශාල දුකක් දැනෙනවා. මොකක්ද දැනෙන්නේ? විශාල දුකක්. ඒ භාගයක් තියෙන නිසා දුකින් ජීවත් වෙනවා. නමුත් භාගයක් තියෙන නමුත් මරණයේදී ඔබට සියල්ල අහිමි වෙනවා. මොකක්ද අහිමි වෙන්නේ? සියල්ල. ඒ කියන්නේ සියලු අයිතිවාසිකම් මරණයෙන් අහෝසි වෙනවා. ඒ තමයි ඒක දරුණු. නැවත කවදාවත් ලබා ගන්න බැරි විදියටම අහිමි වෙනවා. ඒකට ඒක නිසා තමයි ප්‍රඥාවන්ත අය මැරෙන්න කලින් ඒ මරණය ගවේෂණය කරන්නේ. දැන් බුදුරජාණන් වහන්සේට සියල්ල තිබිලා මරණය ගවේෂණය කරේ මේ ආවට ගියාට අපි හිතන සහැල්ලු සිතුවිල්ලකින් නෙවෙයි. මොකද උන්වහන්සේ භයානකම දැක්කා. අවුරුදු 20 ගානෙදිම දැක්ක භයානකම මේ සියල්ල මෙහෙම තියාගෙන යන්න ලේසි. නමුත් මේ සියල්ල අහිමි වෙනකොට දරා ගන්න බැරි වේවි. නිසා ප්‍රඥාවෙන් උන්වහන්සේ මරණය පැමිණෙන්න කලින් මැරුණා. ඒ මොකක්ද ඒ කිව්වේ? මරණය පැමිණෙන්න කලින් මැරෙන්න පුළුවන්. දැන් බෝසතාණන් වහන්සේ ගෙදරින් ගියේ මොනවා කියලාද? වාක් කියලාද ගෙදරින් ගියේ?
ගෙදරින් ගියේ මහල්ලෙක් ලෙඩෙක් මලකඳක් ඕ පවිදුරුවක් කියනව දැකලා. ඒතර උන්වහන්සේ ගෙදර යනකොට කිව්ව වාක්‍ය තමයි බෝසතාණන් වහන්සේ දිරා ඒ කියන්නේ වයසට යන ජීවිතෙන් අත මිදෙන්න ඕන. මොකද්ද කරන්න ඕන වයසට යන ජීවිතෙන්? ලෙඩ වෙන ජීවිතෙන් අත මිදෙන්න ඕන. මැරෙන ජීවිතෙන් අත මිදෙන්න ඕන. එහෙම කියලා ගියේ. හැබැයි උන්වහන්සේ ලෙඩ වුණා. උන්වහන්සේ බුද්ධත්වයෙන් පස්සෙත් ලෙඩ වුණා. එතකොට උන්වහන්සේ බලාපොරොත්තු ඉෂ්ට වෙලා නැහැ. උන්වහන්සේ ගෙදර යනකොට කියලා ගියේ බෝධිසත්ත්ව කාලෙම ලෙඩ වෙන ජීවිතේම අත මිදෙන්න මම යන්නේ. වයසට යන ජීවිතෙන් වයසට නොයා ඉන්න හොයාගන්න මම යන්නේ. මරණ ජීවිතෙන් නොමරී ඉන්න මම යන්නේ. ඒ කියන්නේ අමරණීය වෙන්න යන්නේ. හැබැයි උන්වහන්සේ මැරුණා. ඒ කියන්නේ උන්වහන්සේගේ බලාපොරොත්තු කිසිවක් සාක්ෂාත් වෙලා නැද්ද? දැන් ගෙදරින් ගියා යනකොට කියලා ගියා යාළුවන්ට හැමිතවතුන මට මෙන්න මේකෙන් තමයි මේවට තමයි මට උත්තර හොයන්න ඕන. හැබැයි උන්වහන්සේ ලෙඩ වුණා මහා පරිනිබ්බාන සූත්‍රයේ තියෙන පිරුණම් පාන්න යන ගමදී යන්න අමාරු වෙලා කීප තැනක නතර වුණා කියලා. ශාරීරිකව. අවසානයේ උන්වහන්සේ පෙන්නලා කියනවා ආනන්ද මගේ මේ ශරීරය දි รา ගිය කරත්තයක් වගේ කියලා පේන්නේ නැද්ද ආනන්ද කියලා අහනවා. දි รา ගිය කරත්තයක් වගේ වැඩක් ගන්න බෑ වගේ. උන්වහන්සේ කියා හැබැයි ලෙඩවීමෙන් අයින් වෙන්න. උන්වහන්සේගේ මරණයෙන් අයින් වෙන හැබැයි උන්වහන්සේ මැරුණා. හැබැයි උන්වහන්සේ වයසට ගියේ නැහැ. ලෙඩ වුණේ මැරුණේ නැහැ. සියල්ල සිද්ධ වුණේ අපිට. ඒ අපිට පේන විද්‍යාවක් විතරයි. උන්වහන්සේට වයසට යන්න උන්වහන්සේ කියන අදහසක් හිත තුළ තියුණේ නැහැ. දැන් කවුරු හරි වයසට යන්න කෙනෙක් හිටියොත් විතරයි. ඒ අතුලාන්තයේ Taman කියලා හැඟීමක් අපිට පවතිනවා. අන්නේ හැඟීම තියෙනවා නම් විතරයි අපි වයසට යන්නේ. අන්නේ හැඟීම තියෙනවා නම් විතරයි අපි ලෙඩ වෙන්නේ. අන්නේ හැඟීම තියෙනවා නම් විතරයි අපි මැරෙන්නේ. කිසිම මමත්වයක් දැනෙන්නේ නැති මිනිස්සෙක් ලෙඩ වෙයිද? ලෙඩ වෙයිද? ඒ ලෙඩ වෙනවා අපිට. උන්වහන්සේ ලෙඩ වෙන්නේ උන්වහන්සේ ශරීරය උන්වහන්සේ මනසින් අතහැරලා. ඒක උන්වහන්සේට අයිති දෙයක් නෙවෙයි. උන්වහන්සේ සියලු ලෙඩ රෝග මනසින් අතහැරලා. ඒ නිසා උන්වහන්සේ ලෙඩ වෙන්නේ නැහැ. උන්වහන්සේ මරණය මනසින් අතහැරලා. ඒ නිසා උන්වහන්සේ මැරෙන්නේ නැහැ. ඒ නිසා අපි දැන් වෙසක් පොය සමරනකොට කියන්නේ කොහොමද? තෙමගුල සමරනවයි කියලා. මොකක් සමරනවයි කියලා කියන්නේ? තෙමගුල. දැන් මේ ලෝකේ තියෙන මංගල අවමංගල කාරණා. මොනවද මංගල අවමංගල කාරණා? ඉපදීම මංගල. මරණය දැන් අපි යන්නේ ගෙවල් වල මංගල යනවා කියලා අවමංගල කරලා යනවා. අවමංගල. හැබැයි බුදුහාමුදුරන්ගේ මරණය අපි මොකද? ත්‍රයි මංගල. තෙමගුල. ඒ අපි එහෙම කියන්නේ බුදුහාමුදුරන්ගේ අවමගුලට සහභාගී වුණා කියලා කවුරුත් කියන්නේ නැහැ නේ. ඒ මොකෝ? එහෙම කියන්නේ නැත්තේ. දැන් බලන්න බුදුහාමුදුරන්ට තියෙන උප්පත්තියයි බුදුවීමයි මංගල කියමු. ඒතර මරණය මංගල වෙන්න බෑනේ. නමුත් බුදුහාමුදුරන්ට කියන්නේ ත්‍රයි. ඇත්තටම බුදුහාමුදුර මැරුන්නේ නැහැ. ඒකයි උන්වහන්සේට මරණය පාව මංගල වෙන්නේ. මරණය අවමංගල වෙන්නේ තමන් ඉන්නවා කියලා දැනෙන අයට පමණයි. ඒක මේ ඉතිහාසයටවත් පොත්වලටවත් වැරදිලා නැහැ. අපිටයි වැරදිලා තියෙන්නේ. අපිට අපේ අතුලාන්තේ මැරෙන කෙනෙක් ඉන්නවා. නමුත් උන්වහන්සේට එහෙම කෙනෙක් නැහැ. එහෙමයි. උන්වහන්සේ බෝගහමුල බුදු වෙන්න කලින් එහෙම කෙනෙක් හිටියා. මොකද බුද්ධත්වයෙන් පස්සේ එහෙම කෙනෙක් හිටියේ නැහැ. උන්වහන්සේගේ බුද්ධත්වයට එක්ක බුද්ධත්වයේ කියන අවබෝධය. අවබෝධයත් එක්ක සියලු ලෙඩ රෝග මනසින් අතහැරියා. දැන් උදාහරණයක් වශයෙන් කියන්නේ අපේ ඇඟට ඇඟේ පිළිකාවක් හැදෙනවා. මොකද්ද හැදෙන්නේ? දැන් අපි කියව නළල මැද හැදෙන ලොකු තුවාලයක්. දැන් දුකයිද නැද්ද? දුකයි. ඒතර අපි ඕකට බෙහෙත් දානවා. ඊට පස්සේ අපි දැන් මිනිසුන්ට මුණ දෙන්න යන්නෙත් නැහැ. ඇයි? නළල මැද තුවාලයක්. ඒතර මුළු ලෝකෙම නළල මැද තුවාලයක් තියෙනවා හැම කෙනෙක්ගේම. දැන් මොකෝ වෙන්නේ? දාච්චර විඳවීමක් තියෙනවද? එහෙනම් මහාන අපි විඳවල නළල මැද තුවාලයක් තියෙන නිසා තුවාලේ මනසට ගතිපු නිසාද? අන්න ඒකෙන් බුදුහාමුදුරු නිදහස්. අපි කවුරුවත් ඉඳවන්නේ නළල මැද තුවාලයක් ආවට නෙවෙයි. ඒක අනිත්යට ආපු නැති නිසා. ඒ කියන්නේ අපි ලෙඩක් හැදෙනවා වැඩියම විඳවන්නේ මොකද්ද? ලෙඩේට බෙහෙත් කරන එක නිසා නෙවෙයි. මනසට ඒ ලෙඩේ ඇතුල් වෙච්ච නිසා. ඒ කියන්නේ අපි දෙපැත්තකින් ලෙඩ වෙනවා. ඒ භෞතිකමය ශරීරයෙන් ලෙඩ වෙනවා. ඊට වඩා විශාල ලෙඩවීමක් මානසිකව පවතිනවා. මොකද්ද පවතින්නේ? මානසිකව. එතකොට මේ ශරීරය අත්තර දාපු කෙනෙක් ඉන්නවා.
ඒ කියන්නේ අපි මේ හිතුමනාපේනේ අවබෝධයෙන් මේ ශරීරයේ හැමදේම අත්හැරලා. එතකොට මොකෝ වෙන්නේ? ඒ වයසට යනවා. මොකෝ වෙන්නේ? ඒකට වයසට යamak නැහැ. ඒ වයසට යවන්නේ නැත්තේ. එයාට වයසට යන්න කියලා දෙයක්. මොකද එයාට එයා කියලා කෙනෙක් නැහැ. දැන් අපිට එයාට එයා කියලා කෙනෙක් නැතුණාට අපිට අපි කියලා කෙනෙක් ඉන්නකම් අපිට ඔක්කොම තියෙනවා. ලෙඩවීම තියෙනවා, වයසට යෑම තියෙනවා, මරණය තියෙනවා, ඔළුවේ තුවාලයක් ඇතුළත හංග ගැනීම තියෙනවා, ඔක්කොම තියෙනවා. එයයි තාම අපිට ඒක සම්පූර්ණව අවබෝධ වෙලා ඔන්න ඕක තමයි අපිට මම අද දවල් කුකේ ඕක තමයි අවබෝධ කරගන්න තියෙන්නේ. ඒක අවබෝධ වෙන තුරු වයසට යනෝමයි. ලෙඩ මේ වයසට යෑමත් මානසිකයි. මොකක්ද? මානසිකයි. දැන් අපි කියමු අපි ඉන්න මේ පෘථුවියේ දින 365ක් අවුරුද්දයි. දින 365ක් කියද? අවුරුදු 1යි. තවත් අපි ඉන්න මේ පෘථුවියේ දින 3650ක් අවුරුදු එකක් වුණා නම් මං අහන්නේ අවුරුදු 40 කෙනෙක්ගේ වයස කීයේ? අවුරුදු 40 කෙනෙක්ගේ වයස කීයේ? එහෙනම් 40යි කියන්නේ මට 4යි කියලා. කීයයි කියලායි? ඒක මේ හිතේ තියෙන එකක්. මේ වයසට යෑම හිතේ තියෙන දෙයක්. දැන් එතකොට අවුරුදු 80 කෙනෙක් කියන්නේ කීයේ? මට 8යි බං. එහෙම කියන්නේ. 60 කෙනෙක් කියන්නේ 6යි. එතකොට මේ වයස තියෙන්නේ එතකොට කොහෙද? මේ හිතේ හදලා තියෙන්නේ මේක සම්මුතිය. ඒ සම්මුතිය මිනිසුන්ට ඊතර වෙන විදිය මිනිස්සු දන්නේ නැහැ. එතකොට මේ සම්මුතිය විශ්වාස කරලා යාගෙන මට දැන් 60 පැනලා හොට බිම ඇනිලා ඒ වගේ. එතකොට කවුරු හරි මේ ඇඟ දුර්වල වූ ඇඟ දුර්වල වෙන යද්දී කාලය කියන සම්මුතියේ මනස නිදහස් නම් මොකෙන් නිදහස් නැන්ද? කාලය කියන සම්මුතියගේ මනස නිදහසයි. ඒ වයසට යන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ කාලය කියන සම්මුතියේ නිදහස්. බුදුහාමුදුරුවෝගේ මනස කාලය කියන සම්මුතියේ ඒ නිසා උන්වහන්සේ වයසට යන්නේ නැහැ. උන්වහන්සේ ගිය කාර්ය ඉෂ්ට කරා. දැන් අපිට දන්නවා මෙතන මේ කාලය කියන්නේ මිනිස්සු හදපු එකක්. මේක සම්මුතියක්. මාහනේ මේ ලෝකේ කිසිම කැලෙන්ඩර් එකක් නැත්තම් කිසිම ඔරලෝසුවක් නැත්තම් දැන් වෙලාව කීයද? දැන් වයස කීයද? කීයද? එහෙනම් අපි මේ හිර වෙලා ඉන්නේ වයසට යනවා කියලා මොකද? මේ හිතෙන් හදාගත්ත සම්මුතියක. දැන් ඔය ප්‍රඥාවෙන් තේරුම් අරගෙන මනසින් අත්හැරියම තමයි ඒකට තමයි නකුල මාතා නකුල පිතාට බුදුහාමුදුරුවෝ කියනවා ඇඟ ඔහේ ගියාට මොකක් වුණත් කමක් නැහැ. හිත නල ලෙඩ කරගන්න එපා. ඇඟ වයසට ගියාට කමක් නැහැ. හිත වයසට යවන්න. එහෙනම් මෙතන රහසක් තියෙනවා. ඒ බුදුහාමුදුරුවෝ කියන කතාවේ. සාමාන්‍ය මිනිස්සු ඇඟේ වයසත් එක්ක මොකද වෙන්නේ? හිත වයසට යනවා. හැබැයි බුදුහාමුදුරුවෝගේ ශ්‍රාවකයෝ ඇඟ දුර්වල වුණාට හිත දුර්වල ඇයි? ඒ හැම බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ හැම කෙනෙක්ම මේ කාලය කියන සම්මුතිය තේරුම් අරගෙන ඉවරයි. ඒ නිසා වුන් දුර්වලයකට බෙහෙත් කරනවා. ඒක සාමාන්‍ය දැන් මම බුදුහාමුදුරුවෝ මේ කාලය කියන සම්මුතියෙන් නිදහස්. හැබැයි ගල්පතුර ඇඟ කකුල වැදුනම මොකද්ද කරේ? ජීව ගෙනල්ලා බෙහෙත් දැම්මා. මොකද Tamanට ශරීරයේ අයිති නැති නම් ඒ අයිතිය තියෙනවෙන් තමයි ඒක යපවන්න තියෙන්නේ. උන්වහන්සේට වාඩි වෙලා ඉඳලා අමාරු නම් පැයක් විතර සක්මන් කරනවා. පැයක් විතර ඇඟ ලිහිල් කරනවා. ඒ ලිහිල් කරන්නේ උන්වහන්සේගේ ඇඟ නෙවෙයි. ස්වභාව දහමේ දායාදය. මොකද්ද? ස්වභාව දහම. එහෙම ලිහිල් කරන කෙනෙක් නැහැ. ඒතර අපිට මේ තියෙන අපේ ජීවිතේ ලොකුම ප්‍රශ්නේ තමයි මේ ශරීරය මනසට ඇතුල් වෙච්ච එක. ඒක පාඩුවේ තියුණා නම් හරි. ඒක පාඩුවේ කවල පොළ පැත්තකින් තියාගන්න පුළුවන් වුණා නම් හරි. නමුත් ප්‍රශ්නේ තමයි මේ ශරීරය මනසට ඇතුල් වෙලා දුක් දෙකක් දෙනවා. දුක් කීයක් දෙනවද? දෙකක්. එහෙන් කන්න බොන්න හොයලා දෙන්නත් ඕන මේකට. අනිත් පැත්තෙන් මොකද්ද? මේක පිළිබඳව මානසය ඇති කරගත්ත සිතුවිලි ධාරාව නිසා විශාල දුකක් තියෙනවා. දැන් ඔහෙලා නිදා ගන්නකොට කොණ්ඩේ කවුරු හරි කපලා ගිහිල්ලා. දැන් මොකෝ වෙන්නේ නැගිට්ටම? ඔයාලා CCTV වලින් චෙක් කරන කවුද ඊයවිල්ලා මගේ කොණ්ඩේ කපලා ගියේ කියලා. දැන් ඔහෙලා කපා ගන්නකොට කිසිම ගාණක් නෑ. අන්න බලන්න. කොණ්ඩේ කපපු නිසා නෙවෙයි දුක් විඳින්නේ. හිතේ හදපු ඒ කොණ්ඩේ දැන් නැති නිසා. කොණ්ඩේ කපන නිසා කවුරුත් දුක් විඳින්නේ නැහැ. ඒ කොණ්ඩේ මනසේ තියෙච්ච නිසායි දුක් විඳින්නේ. මම එනේ තේරුම් ගන්න. මේක හරි ගැඹුරු, හරි සියුම්, හරි සරල තැන. සරල නිසායි ගැඹුරු. ගැඹුරු නිසායි සියුම්. නමුත් මෙතන මේ කාල රාමුව හා මේ මානසික සම්මුතියින් තේරුම් ගත්තොත් හරිම නිදහසේ ජීවත් වෙන්න පුළුවන්. හරිම නිදහසේ ඒක තමයි ලෞතුරා අපි මේ කියන මේ දර්ශනය බුදුහාමුදුරු 100%ම ප්‍රත්‍යක්ෂ කරා. ඒ නිසා උන්වහන්සේ ලෙඩ වුණෙත් නැහැ. වයසට ගියෙත් නැහැ. මැරුණෙත් උන්වහන්සේ අමරණීයයි. මොකක් වුණාද? එතකොට ඒ අමරණීය වෙන හැටි තමයි මේ අපිට උගන්වන්නේ.
බුදුහාමුදුරන්ගේ ධර්මයේ හැමතැනම තියෙන ලෙඩ නොවන හැටි. හැමතැනම තියෙන වයසට නොයා ඉන්න හැටි. හැමතැනම තියෙන අමරණීය වෙන හැටි. ඒ කියන්නේ මරණයෙන් නිදහස් වෙන හැටි. හැබැයි මේ தത്വයට මනස ගේන්න කරන්න තියෙන අපි දැන් කරන එක අනිත් පැත්ත. අන්න ඒකයි ප්‍රශ්නේ. ඒ කියන්නේ සාමාන්‍ය මිනිස්සු කාලය කියන සම්මුතියට මනස අවු කරගෙන ඒගොල්ලෝ ඇඟ දිරනකොට වයසයි, කොණ්ඩේ සිදු වෙනකොට වයසයි, ඒ වගේ මනසින් වැටෙනවා. මනසින් වැටෙනවා. ඇඟට ප්‍රතිකාර කරාට මනසින් ගොඩක් වැටිලා ඉන්නේ. එතකොට අන්න ඒව තේරුම් අරගෙන අවබෝධ කරගත්තට පස්සේ මනස මුකුත් වෙන්නේ නැහැ. ඇඟ ඔහේ කරත්තයක් වගේ තමයි. ඒක ප්‍රශ්නයක් නේ. ඒක කොහොමත් නඩත්තු කරන්න බෑ. ඒකේ ඒ කාලේ තියෙන ස්වභාවයට අනුව අවුරුදු 60න් වෙන්න පුළුවන්, 40න් වෙන්න පුළුවන්, 20න් වෙන්න පුළුවන්. ඒක දිරලා යනවා. හැබැයි මනස එහෙම දිරන්නේ නැහැ කොයි කාලයකවත්. මනස දිරන්නේ කාලය කියන සම්මුතියට අහු වුණොත් විතරයි. කොහොමද දිරන්නේ? කාලය කියන සම්මුතියට කොටු වුණොත් මනස දිරනවා. භෞතික දේවල් මනසට ඇතුල් කරොත් මනස දිරනවා. ඒ කියන්නේ මනසේ නිදහස නැති වෙනවා. මොකද නැති වෙන්නේ? ඇත්තටම සැබවින්ම භෞතික දේවල් වල මරණයත් එක්ක මොකද වෙන්නේ? සිතත් මරුණ කියලා හිතා ගන්නවා. නමුත් නැවත උපදිනවා. නැවත මොකද්ද වෙන්නේ? උපදිනවා. ආයිත් අර ගියම කියවන. එතකොට මේ පින්නතුන්වල ඇත්තටම නිදහස් වෙන්න තියෙන මේ ඇතුලේ දාගත්තු සම්මුති ටිකේ. වෙන මොකකින් වාක්කත් නෙවෙයි. ඒ සියල්ලෙම මනස නිදහස් වුණොත් ඔබට හිතේ ඔබ ලෙඩ වෙන්නෙත් නැහැ. වයසට යන්නෙත් නැහැ. මැරෙන්නේ. ඒක බුදුහාමුදුරුවෝ මේ ප්‍රත්‍යක්ෂ කරපු ඒ ඥාණයෙන් අපිටත් ප්‍රත්‍යක්ෂ කරන්න ඒ රහතන් වහන්සේලා කියන්නේ ඒක ප්‍රත්‍යක්ෂ කරගත්ත අය. මේක කාලය කියන කාලය අවකාශය කියන්නේ සම්මුතියක් කියලා ප්‍රත්‍යක්ෂ කළා ඒගොල්ලෝ. ඒ නිසා රහතන් වහන්සේලා කවදාවත් මැරෙන්නේ නැහැ. උන්වහන්සේලා පරිනිර්වාණයටපත් වෙනවා. මොකටදපත් වෙන්නේ? පරිනිර්වාණය කියන්නේ ඇඟ පොළොවට සමතලා වෙන ඔච්චරයි. හිත අනන්ත වූ නිර්වාණයේ ධාතුවත් එක්ක එකතු වෙනවා. අනන්ත වූ ඒ කියන්නේ මොකද්ද? හිතා ගන්න බෑ. ඒ හිතා ගන්න බැරි ස්වභාවයට මනස එකතු වෙනවා. يعني විශ්වයේ පවතින එකම සත්‍යයට මනස සදාතනික සතුරට මනස එකතු වෙනවා. එච්චරයි. අයිත් කවදාවත් මරන්නේ නැහැ. මැරෙන්නේ නැත්තේ මැරෙන්න කෙනෙක් නැහැ. මමත්වයක් නැහැ. දැන් මේ පින්නතුන් කැමති නැද්ද එහෙම වෙන්න? ඒ සදාතනිකව නොමරී ඉන්න කැමති නැද්ද? නැත්නම් ඉපදෙමින් මැරෙමින් යන්නද සදාතනිකව නොමරී ඉන්නද? බය නැද්ද? එතකොට ඔය සියල්ල Tamanට තියෙන සියල්ල නැති වෙනවනේ. අවන්නේ කිව්වට කැමති නෑ. දැන් කවුරු හරි ආවිල්ලා කියනවා ඔබව ඝාතනය කරනවා, ඝාතනය කරාට සියල්ල ඔයගොල්ලෝ ඉදිරිපත් වෙනවද? කියනවාද මද්දුම් බණ්ඩාර වගේ අයියන්ඩිය බියනවන්න මම යන්නම් කියලා යනවද? නෑ මං තාම නිවන් දැකලා නෑ ඵලයල්ල යන්න කියනවා. කියන්නේ එහෙම බෑ. ඒක මමත්වයේ විසින් ඒක කරන්න දෙන්නේ නෑ. මමත්වයේ විසින් කරන්න දෙන්නේ. ඒ කියන්නේ අපි මේ මායා දැලට මේ කාලය කියන සම්මුතියට, අවකාශය කියන සම්මුතියට මේ සම්පූර්ණ මායාවට කොටු වෙලා තියෙන්නේ. මොකක් වෙලාද? ඒ කොටුවෙන් ගැලවෙන්න හිත දන්නේ නැහැ. කොටු වෙලා තියෙන අපේ හිත. ඒ කොටු කරලා තියෙන සම්ප්‍රදාය සම්මුතිය. ඒවට කොච්චර කොටු වෙලාද කියනවනම් ඒ කොටු වලින් එහාට හිත පණින විදිය දන්නේ නැහැ. අපි බලමු හිත කොටු වෙන විදිය. දැන් මේ හිත කොටු වෙන විදිය කියා දෙන එකට චිත්ත වීති කියලා කියනවා. මොකද්ද කියන්නේ? දැන් මේක නම් තියරි එකක්. ඉතින් මේ ඇත්තට වැදගත් නැහැ. නමුත් දැනගත්තොත් හොඳයි. චිත්ත වීති. අපි දැන් ඇහැට වර්ණයක් යොමු වෙනවා. ඇහැට මොකද්ද වෙන්නේ? වර්ණයක් වදිනවා. අපේ මේ දස කලාප වලට වර්ණ ඡායාව වැටෙනවා. මොකද්ද වැටෙන්නේ? වර්ණ ඡායාව වැටෙනවා. වර්ණය දැනගන්න හිතට කියන්නේ චක්කු විඥානය. චක්කු විඥාණයෙන් දැනගන්නේ මොකද්ද? වර්ණය. මොකක්ද දැනගන්නේ? ඒ කියන්නේ මේ එළියේ තියෙන කිසිම දෙයක අපිට වර්ණය ඇරෙන දෙයක් ඇහෙන් දකින්න බෑනේ. ඒක තමයි ඒ කියන්නේ. ඒ කියන්නේ ඕගොල්ලෝ පුංචි කාලේ ඉඳලා මේ දක්වාම ඇහෙන් වර්ණය ඇරෙන එහා දෙයක් දැකලා කිසි දෙයක් දැකලා නැහැ. කවුරු ඉන්නවද දැකපු කෙනෙක් වර්ණයට එහා දෙයක්? හැඩය වුණත් පේන්නේ වර්ණය පැතිරිච්ච දිගේ විතර. ඒ වර්ණයමයි දකින්නේ හැඩයක් නෙවෙයි. ඒ හැඩය හිතේ හදන්නේ. එයාට මේ ඇහෙන් මුළු ලෝකේ කොහේ ගියත් වර්ණයට එහා දෙයක් දකින්න බෑනේ. නමුත් අපි ඒක දන්නේ නැහැ. අපේ මේ තියෙන ඇස් දෙකෙන් මේ ලෝකේ කොහේ ඇවිද්දත් අපි දිව්‍ය ලෝකයට අරන් ගියත්, බඹ ලෝකයට අරන් ගියත්, අපායට අරන් ගියත් වර්ණයට එහා දෙයක් දකින්න බෑ.
කාටවත් බෑ. එහෙන් දකින්නේ වර්ණය විතර. එහෙන් දකින්නවා කියන එකේ තේරුම තමයි එහෙ චක්කු විඥාණය වර්ණය දකින්නවා නෙවෙයි වර්ණය දැනගන්නවා. වර්ණය මොකක් වෙනවද? දැනගන්න. එතකොට මේ වර්ණ පෙනෙද්දී අපිට මල් පේන්නේ ඇයි? වර්ණ පෙනෙද්දී අපිට හාමුදුරුවෝ පේන්නේ ඇයි? වර්ණ පෙනෙද්දී අපිට පෑන් පේන්නේ ඇයි? වර්ණ පෙනෙද්දී අපිට බෆල් පේන්නේ ඇයි? ඇයි එහෙම වෙන්නේ? වර්ණ පෙනෙද්දී අපිට යහළුවෝ පේන්නේ. ඇයි අපිට අම්මා තාත්තා පේන්නේ? අන්න එතන තමයි අපිට අල්ලගන්න බැරි මායාවට හිර වෙච්ච තැන. වර්ණ විතරක් නම් පේන්නේ ඇයි අපිට අපේ අම්මා පේන්නේ? වර්ණ විතරක් නම් පේන්නේ ඇයි අපිට අපේ අම්මට ආදරයක් ඇති වෙන්නේ? වර්ණ විතරක් නම් පේන්නේ ඇයි අපේ අම්මට කරුණාවක් ඇති වෙන්නේ? ඇයි අපිට එහෙම වෙන්නේ? වර්ණ විතරක් නම් පේන්නේ ඇයි නැන්දම්මල පේන්නේ? වර්ණ විතරක් නම් ඇයි යස්සනියෝ පේන්නේ? එහෙම වෙන්නේ. අන්න එතරනේ ගැටලුව. වර්ණය පේනවයි කිව්වට වර්ණය නෙවෙයි පේන්නේ. වෙන දේවල්මයි පේන්නේ. අන්න ඒකයි ගැටලුව. හැබැයි අපේ ඇහැට පේන්නේ වර්ණ ධාතු විතරයි. ඒක විද්‍යාත්මක වුණත් කියන දේ වර්ණයට එහා දෙයක් ඇහැට ගොදුරු කරගන්න බෑ. එතකොට පින්නතුනි දැන් අපේ ශරීර කූඩුව ගත්තොත් මේකේ තියෙන ආයතන 6 ඇහැ, කන, නාසය, දිව, ශරීරය ඊළඟට තියෙන වස්තු දසය කලාප. ඒ කියන්නේ හදවත. මොකක්ද තියෙන්නේ? හදවතේ තියෙන මේ ලේ ධාතු අපි එක ගන්නලා තියෙන වස්තු දසය කලාපේ. මොන දසය කලාපේ? මේ වස්තු දසය කලාපේ තමයි වැඩිපුරම හිත උපදින්නේ. මොකක් උපදින්නේද? හිත උපදින්නේ. වස්තු දසය කලාපේ තමයි වැඩිපුරම හිත උපදින්නේ. ඇහි උපදින්නේ චක්කු විඥානය. කනේ උපදින්නේ සෝත විඥානය. නහයේ උපදින්නේ ගාන, දිවේ ජීවා. එතකොට කයේ කාය. අන්න හැම වෙලාවකම හිත උපදින්නේ මෙතන. වස්තු දසක කලාපේ. වෙන කොහෙවත් නෙමෙයි. එතකොට පින්නතුනි මෙන්න මේ හිත දැනගන්නේ අරමුණක්. හිත දැනගන්නේ මොකද්ද? අරමුණ. වස්තු දසය කලාපේ උපදින වැඩියෙන්ම උපදින හිතට දෙන නම තමයි බුදුරජාණන් වහන්සේ කියන භවාංග සිත. මොන සිතද? භවාංග සිත. භවාංග සිත කියන එකේ තේරුම තමයි භවය ගෙනියන සිත. භවය ගෙනියන සිත. භවාංග සිත. එතකොට මේ භවාංග සිත කියන්නේ පොදු නම. මේ භවාංග සිතට ඇතුල් වෙන්න පුළුවන් සිත් 19ක් විෂ ධාතුවේ තියෙනවා. හැබැයි එක්කෙනෙක්ට 19 එකයි අයිති. හොඳට කට කෙල තොලු නැත්නම් එන කටේ කෙල ටික බේරෙන්නේ දෙපැත්තේ. එහෙම කෙනෙක් නොවේයි නම්. උපතින්ම අන්ධ නැත්නම්, උපතින්ම බිහිරි නැත්නම් ඒ සෑම මිනිස්සෙට්ටම තියෙනවා භවාංග 8න් එකක්. භවාංග කී එකක්ද? අපි දැන් උදාහරණයක් ගමු. දැන් මෙතන ඉන්න කෙනෙක්ට තියෙන්නේ 8න් එකක්. කාට හරි මේ ධර්මයේ තේරෙනවා නම් එයාට තියෙන මේ 8න් එකක්. මම 8 කියා දෙන්න ඉස්සෙල්ලා. ওই භවාංගයට එන්න පුළුවන් 8. අපි දැන් සතුටින් දානයක් දෙනවා. එතකොට පහළට හිත මොකද්ද? සතුට නම් කියන්නේ පාලියෙන් සෝමනස්ස. මොකද්ද කියන්නේ? සෝමනස්ස සහගත කර්මඵලයේ අදහනවා නම් ඥාන සම්පයුත්ත තනියෙන් හිතලා දෙනවා නම් අසංකාරික හිත. දැන් අපි කියමු මේ ජීවිතේ කාට හරි දුගී මගී යාචකයෙක්ට වෙන්න පුළුවන්. හාමුදුරු ළමකට පෙන්නනවා කාට හරි සතුටින් මොනවා හරි දුන්නා. ඒ දෙන්නේ හිතකින් හිතලානේ. අන්න ඒ වෙලාවට හිතේ ඇති වෙන නම තමයි මේක. නම ඕනේ සතුටින් දානයක් දීලා. නැත්තම් සතුටින් මලක් පූජා කළා. සතුටින් කාට හරි ගයක් හදලා අත්හැරීම සිද්ධ වෙලා. එතකොට මෙන්න මේ සිතට කියනවා මොකද්ද? කුසල් සිතක් කියලා. මොන සිතක්ද? කුසල් සිතක්. එතකොට පින්නතුනි මේ පින්නතුන් ගිය භවයේ මැරෙන්න ආසන්න වෙලාවේ හරිද? මැරෙන්න ආසන්න වෙලාවේ අපි ඊට කලින් මේ 8ම ලියාගමු. අනිත් එක තමයි සෝමනස්ස සාගත ඥාන සම්පයුත්ත සසංකාරික හිත. ඒ කියන්නේ කවුරු හරි කියපු නිසා කරපු පිනක්. ඒ තේරුම තමයි කවුරු හරි කිව්වා අරයට දෙන්න කියලා. එතකොට එහෙම දුන්නා. එතකොට මේ සිත් ටික තමයි පහළ වෙන්නේ. නැත්තම් තියෙනවා සෝමනස්ස සාගත ඥාන විප්පයුත්ත. ඒ කියන්නේ මොකද්ද? කර්මඵලයේ පිළිගන්නේ නැහැ. නමුත් දෙනවා. එහෙම කට්ටිය මේ ලෝකෙ ඉන්නවනේ. ඒගොල්ලෝ මේ පින්පව් පිළිගන්නේ නැහැ. නමුත් ඒගොල්ලෝ දන් දෙනවා. ඒක මොන සිතද? ඒකත් කුසල් සිතක්. එතකොට තව කට්ටියක් ඉන්නවා සතුටින් කර්මඵලයේ පිළිගන්නේ නැතුව අනිත් අය කියන නිසා දෙනවා. ඒකට කියන සසංකාරික සිත. ඊට තව අය ඉන්නවා දන් දෙනවා හැබැයි සතුටක් නැහැ. එහෙනම් මොකක්ද තියෙන්නේ? උපේක්ෂාව. අනිත් අයට කන්න බොන්න දෙනවා, යන්න එන්න දෙනවා. හැබැයි යාට කිසිම සතුටක් දැනෙන්නේ නැහැ. උපේක්ෂා සහගතයි. මොන සහගතයිද? කර්මඵලයේ අදහනවා ඥාන සම්පයුත්තයි. Taman තනියෙන් හිතලා කරන්නේ අසංකාරිකයි. කවුරු හරි කිව්ව නිසා කරන්නේ සසංකාරිකයි. මේ නම් පාඩම් කරන එච්චර වැඩක් නැහැ. නමුත් මෙතන අර මේ පින්නතුන්ට මේ වෙන තියරි එක මම කියලා දෙන්න.
ඊළඟට තියෙනවා උපේක්ෂා සාගත කර්මඵල අදහන්න නැතුව ඥාන විපයුත්ත තමන් තනියෙන් හිතලා කරනවා අසංකාරිකයි. කවුරු හරි කියන නිසා කරනවා නම් ඔන්න ඔය ආකාර කාමාවචර කුසල් සිත් 8කින් එකකින් තමයි මිනිස්සෙක් නැත්තම් දෙවියෙක් නැත්තම් මිනිස්සෝ දෙවියෝ උපදින්නේ. මේ සිත් 8න් එකක් තමයි අපේ උප්පත්තියට මුල් වෙන්නේ. නේ? දැන් උදාහරණයක් වශයෙන් අපේ එක ජීවිතයකදී මේ වගේ සිත් සතුටින් දන් දෙනව ලක්ෂ කෝටි ගාණක් තියෙන්න පුළුවන්. දහස් ගාණක් තියෙන්න පුළුවන්. දාන දහස් වතාවක දෙන්න පුළුවන්. සමහර දෙන වෙලාවට බකන් නිලාගෙන දෙනවා. ඒ කියන්නේ උපේක්ෂාවෙන් දෙනවා. සමහර දීලා පුදුමාකාර සතුටක් බුද්ධි විදිනවා. එහෙනම් මොකද සෝමනස්ස සහගතවත් දෙන උපේක්ෂාස. සමහර වෙලාවට අනේ මං මන්නම් දන්නේ නැහැ ඔය ලැබෙනවද නැද්ද කියලා ඒත් දෙනවා. සමහර වෙලාවට දුන්නම ලැබෙයි කියලා හිතාගෙන ඔය ඕන විදියකට දෙන්න පුළුවන්. දැන් කොහොම හරි මෙන්න මේ විදියට කුසල් සිත් ඇති කරගatiපු කෙනෙක් ගොඩාක් බහුලව කුසල් සිත් ඇති කරගත්ත කෙනෙක් මැරෙනවා. මොකද්ද වෙන්නේ? මරණාසන්න වෙලාව කිට්ටු වෙනවා. කිට්ටු වෙනකොට මරණාසන්න වෙලාව කිට්ටු වෙනකොට එයාට මතක් වෙනවා අන්න අර දාන දෙන වෙලාව. මොකද්ද මතක් වෙන්නේ? ඒ දාන දෙන වෙලාව මතක් වෙන වෙලාවයි කියන එකේ තේරුම තමයි ඒ දාන දෙන වෙලාව එයාට දැනෙනවා. දැනෙන්නේ හිතනේ. එහෙනම් මෙන්න මේ හිත මොකද වෙන්නේ? මරණාසන්න වෙලාවේ නැවත මතක් වෙනවා. මොකක් වෙනවද? මිනිස්සෙක්ට තියෙන හිත විතරයි වෙන මොකුත් නැහැනේ. ඒ අන්නේ හිත එයාගේ මරණාසන්න වෙලාවේ තියෙන හිතට අරමුණු වෙනවා. ඒ අරමුණු වෙන්නේ පෙර ඇති වෙච්ච හිතක්. එහෙනම් ඒකට කියන විපාක සිතක්. මොන සිතක්ද? විපාක. මේ හිතේ ප්‍රතිඵලයක් නේ විපාකයක්. එතකොට මේ විපාකෙත් දැන් අර දාන දීපු වෙලාවම තමයි ඉතින්. එහෙනම් ඒකේ නම මොකද්ද? සෝමනස්ස සහගත ඥාන සම්පයුත්ත අසංකාරික සිත. දැන් ඔයගොල්ලන්ට ඒක තේරුණාද? ඔයගොල්ලෝ දාන දෙන්නේ සතුටින් නම් ඒක නැවත මතක් වෙනකොට ඒ හිතේම මොඩල් එකක් තමයි එන්නේ. හැබැයි පෙර කරපු දෙයක් නිසා ඒකට කියනවා මොකද්ද? විපාකයක් ආවයි කියලා. මොකක් ආවයි කියලා කියන්නේ? සාමාන්‍ය මරණාසන්න වෙලාවේ දානේ දීපු හැටිම පේන්න පුළුවන්. ඒ චිත්‍රයේම චිත්‍ර රූප වලින් ඇවිල්ලා පේන්න පුළුවන්. නැත්තම් දානේ දීපු එක මතක් වෙන්න පුළුවන්. චිත්‍ර රූපයම වෙන්නේ නැහැ. නැත්තම් ඒ දානේ ප්‍රතිඵලයට ලැබෙන දේ පේන්න පුළුවන්. ගතිය පේන්න පුළුවන්. මොකද්ද පේන්න පුළුවන්? කර්මය, කර්ම නිමිත්ත ගතිය. අපි ඔය පස්ස ඉස්සරහට උගන්වන්න. ඔය වගේ අවස්ථා වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ගිය ජීවිතේ හරියට කලින් භවවල කරපු හරි මොනවා හරි කුසලයක් ගෙනල්ලා මරණ වෙලාවට අරමුණු වුණා. ඒ අරමුණුනේ මෙන්න මේ සිත් 8න් එකක්. මේ සිත් 8න් එකක්. හරිද? හැබැයි එක පුද්ගලයාට අරමුණු වෙන්නේ මේ 8න් එකක් විතරයි. 8ම අරමුණු වෙන්නේ 8න් එකයි. ඒ කියන්නේ අපේ කුසල් කරපු පොට්ටනිය මේ 8ම තියෙනවා. හැබැයි අරමුණු වෙන්නේ 8න් එකයි. ඒ කියන්නේ ඒකට මේ ජීවිතේ විතරක් අදාළ නැහැ. පෙර භවයක පසේ බුදුමා කෙනෙක්ට දීපු දානයක් වුණා මරණාසන්න වෙලාවට එන්න ඒ ඔක්කොම මතකයන් වශයෙන් පවතිනවා. මතකයන් වශයෙන් ඒක තියෙන තැන හොයන්න යන්න එපා. මම හිතන එක තියෙන තැන දන්නවා. නමුත් ඒක කිව්වොත් ඔහෙලා ගොඩාක් දේවල් හොයනවා. ඒක අදාළ නැහැ තියෙන තැන. අපි මේ සාංශාරිකව හිතෙන් කරපු සියල්ල පවතිනවා. ඒක අමතක කරන්න එපා. මේ භවයේව විතර බුදු කෙනෙක්ට ඕන නම් එතන කොනිත්තලා ඒව අවදි කරන්න පුළුවන්. ඒ මතකයන් අවදි කරන්න පුළුවන්. තමන්ට ඕන නම් භාවනා කරලා හිත දියුණු කරලා ඒ මතකයන් නැවත අවදි කරගන්නත් ඒව අවදි කරගන්න පුළුවන්. ඒකට තමයි පෙර ජීවිත බලනවා කියන්නේ. මොන ජීවිත බලනවද? ඒ සියල්ල මේ බඹයක් තරම් වූ ශරීර කූඩුව ඇතුළේම තියෙනවා. ඒ සියල්ල අරගෙන එන්න මෙන්න මේ සිත් 8න් එකක්. මනුස්සෙට නම් අරගෙන මේ 8න් එකක්. එතකොට පින්නතුනි මෙන්න මේ සිත් 8න් එකක් ඇතුව තමයි උපදින්නේ. එතකොට ඒ වෙලාවේ සතුටින් තමන් හිතලා දන් දීපු එක ගන්න එයාට ලැබෙන 8න් එකේ හිතට අපි කියනවා මොකද්ද? සෝමනස්ස සාගත මොකද්ද? ඥාන සම්පයුත්ත අසංකාරික භවාංගයක් කියලා. ඒක කියන්නේ මොකද්ද? අසංකාරික භවාංග. ඒ කියන්නේ යාගේ ජීවිතයේ අවසානයත් එක්ක මේ හිත තමයි ප්‍රතිසන්දි හිත බවට පත් වෙන්නේ. මොන හිතද? ප්‍රතිසන්දි සිත. ප්‍රතිසන්දි සිතේ මොඩල් එකක්ම තමයි භවාංග සිත. ඔයාලට ඒක තේරුන්නේ නැහනේ. ටික දෙනෙක්ට තේරෙන්නේ නැද අනිතාවට තේරුන්නේ. ඒක මෙහෙමයි කියන්නේ. දැන් අපේ මරණාසන්න වෙලාවට අරමුණක් ඇති වෙනවනේ හිතට. අරමුණක් ඇති වෙනවා. ඒ අරමුණක් ඇති වෙලා අපේ ඒ ජීවිතේ එතනින් ඉවර වුණාට පස්සේ කර්මයෙන් ලැබිච්ච ඒ ජීවිතේ ඉවර වුණාට පස්සේ නැවත උප්පත්තිය ලැබෙනවා. මොකක්ද ලැබනවද? ඒ භවයේ අවසන් වෙන සිතට මොන සිතයි කියලා කියන්නේ? චුතිසිත. මොන සිත කියලාද කියන්නේ? චුතිසිත. භවයේ ආරම්භ වෙන සිතට කියන්නේ මොකද්ද?
ප්‍රතිසන්දිසිත. මේ චුතිසිත නෙමෙයි ප්‍රතිසන්දිසිත කියන්නේ. මේ චුතිසිතට කලින් උපදිනව සිද්ධාරාවක්. අපි දැන් මරණාසන්න වීතිවලදී ඒව උගන්වන්න. හැබැයි මේව ඉගෙන ගත්ත කියලා ලොකු වෙලා වැඩක් නැහැ. අපිට ඕන මේ චුතියනුත් ප්‍රතිසන්දිනුත් දෙකෙන්ම මෙතන. මම දැන් මගෙන් ගොඩාක් අය මේව අහනවා. මම මේව නොදන්නව නෙවෙයි. හැබැයි මට දැන් තේරෙනවා මේව කටපාඩම් කරගත්ත කියලා නිදහස් වෙන්න. මම නිදහස් වෙන මාර්ගෙත් ඔයාලට දැන් කියා දීලා තියෙනවා. මම මේව නිකාර දැනුමට කියන්නේ දැනුමට. එතන මේ චුතිසිත මොන සිතද? චුතිසිත. ඒ චුතිසිත නෙමෙයි ප්‍රතිසන්දිසිත. චුතිසිතට සිත් 17කට කලින්. චුතිසිතට කලින් සිතක් තිබුණනේ. ඊට කලින් සිතක් තිබුණනේ. ඊට කලින් සිතක් තිබුණනේ. ඊට කලින් සිතක් තිබුණනේ. ඔන්න ඔය වගේ මෙන්න මේ හරියට තමයි අර පෙර අරමුණ එන්නේ. ඒ කියන්නේ දන් දීපු අරමුණ එන්නේ මේ හරියට. එතකොට මේ අරමුණේ මේ චුතිසිතෙන් මොකද කරන්නේ? ඒ භවය අවසන් කරනවා. මොකක් කරනවද? අවසන් කරාම මෙන්න මේ අරමුණ පැනලා තමයි ප්‍රතිසන්දිය ඇති කරගන්නේ. ප්‍රතිසන්දිසිතේ අරමුණ තමයි අන්න අර පෙර දන් දීපු අරමුණ. එතකොට මේ ප්‍රතිසන්දිසිතේ අවශ්‍ය චිත්තක්ෂණ එකයි. ඊට පස්සේ උපදිනවා තවත් සිතක්. ඒ සිතේ අරමුණ මේකම තමයි. හැබැයි මුල්ම සිත නිසා ප්‍රතිසන්දිසිත ගුවා ඒ සිතෙන් පස්සේ දිගටම ඒ ජීවිතය අරන් යන නිසා මේකට ගුවා මොකද්ද භවාංග එකම අරමුණේ යන්නේ. ආරම්මන ප්‍රත්‍යයෙන් සහජාත ප්‍රත්‍යයෙන් ප්‍රත්‍යවි යන්නේ. එතන තියෙන ඒ ඇතුලේ තියෙන විශාල සයන්ස් එකක් තියෙන මේ සිත් දෙක අතර. ඒක තමයි ප ဋ ාණේ අර පන්තියේදී උගන්වන්නේ. ඒව එච්චර වැඩක් නැහැ. එතකොට දැන් කොහොම හරි පින්නතුනේ දැන් මේ පෙර ජීවිතය කරපු කුසල විපාකයට තමයි ඔයාලට මේ මනුස්ස භවය ලැබුණේ. අන්න ඒකයි මේ කියන්නේ. එතකොට මේ මනුස්ස භවය ලැබිලා අපි නිදා ගන්න වෙලාවට අපි මැරෙන්නේ නැහනේ. හැබැයි අපිට කිසිම දෙයක් දැනෙන්නේ මේ හදවතේ ඇති වෙන හිත ඇති වෙවි නැති වෙනවා. හිත ඇති වෙවි ඒ නැති වෙන හිත වලට කියන මොන සිද්ද? භවාංග සිත්. භවය ගෙනියන ඒකේ අරමුණ තමයි අර ප්‍රතිසන්දිය ගත්ත අරමුණ. මොකක්ද අරමුණ? ප්‍රතිසන්දියේදී පෙර කරපු කුසලයෙන් ලබාගත් අරමුණෙන් තමයි ඒ හිත උපදින්නේ. ඒ හිත උපදින්නේ. ඒ ටික තේරුම් ගත්තම ඇති. එතකොට පින්නද දැන් මට කියන්න මෙතන අනිවාර්යෙන් කියන්න බලන්න මෙතන ඉන්න මේ පිරිසට තියෙන්නේ මේ භවාංග 8න් එකක්. මේ භවාංග 8න් මෙන්න මේ භවාංග සිත හරිම පිරිසුදුයි. හරිම පිරිසුදු කියන්නේ මේ කිසිම දෙයක් නෑ. මේ භවාංග සිත පබසර මිදම් භික්කවේ චිත්තම් පෙබාස්තරයි. දැන් අපි භාවනා කරලා භවාංග චිත්ත ධාරාවක් ලබා ගත්තොත් ඒ ධාරාව අති සියුම් අති ප්‍රබලයි. දැන් ඔයාලට මම තවත් දෙයක් කියලා දෙනවා. තවත් දෙයක් කියලා කියන්නේ මොකද්ද? හිතක් එක උපදිනවා සිතුවිලි. මොනවද උපදින්නේ? සිතුවිලි. දැන් මේව කුසල් සිත්නේ. ඒ නිසා මේකේ උපදිනවා මොකද්ද? අර සබ්බචිත්ත සාධාරණ 7යි. ඒ කියන්නේ පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රය. ඊළඟට මේවායි උපදිනවා මොනවද? ප්‍රකීර්ණක 6යි. මේවායි ප්‍රකීර්ණක 5යි. ප්‍රීතිය නැහැනේ. මේව කුසල් සිත් නිසා උපදිනවා මොකද්ද? සද්ධාව. ඊළඟට සතිය, ඊළඟට අලෝභය, ඊළඟට අද්වේෂය, ඊළඟට මේවා ඥාන සම්පයුක්ත නිසා උපදිනවා මොකද්ද? අමෝහය. දැන් මේක තියෙනවා පින්නතුනේ ඥාන විප්‍රයුක්ත සිත්. අන්න ඒක උපදින්නේ නැහැ මොකද්ද? ඒකේ උපදින්නේ මොකද්ද? සද්ධාව, සතිය, හිරියෝතාප, ඊළඟට මොකද්ද උපදින්නේ? අලෝභ, අද්වේෂ, ඊළඟට අමෝහය උපදින්නේ නැහැ. තේරුණා? මේ සිතෙන් වෙනස් වෙන්නේ මොකද්ද? මේවැ සිත්වල ප්‍රඥා චෛතසිකය නැහැ. එතකොට පින්නතුනේ මේ බුදුදහමේ චෛතසික තියෙනවා 52ක්. චෛතසික කීයක් තියෙයි? 52යි. දැන් මේ කාටද අලුතෙන් ඇවිල්ලා මේව තේරෙන්නේ නැත්නම් ඉච්චර ගණන් ගන්න දෙයක්. මේව පන්තියට දිගටම ආපු කෙනෙක්ට තේරෙනව නැති කෙනෙක්ට තේරුනේ නැතත් කිසි ප්‍රශ්නයක්. දැන් මේක තියරි එකක්. මේක දැනගත්ත කියලා සංසාරයෙන් නිදහස් වෙන්න බෑ. මේ අර මේගොල්ලෝ එනෝනේ ඒ නිසා මම කියලා දෙන්නේ. එතකොට මොකද්ද වෙන්නේ? එතේ චෛතසික 52 තියෙනවා මොකද්ද? මොකද්ද චෛතසික 6ක් තියෙනවා ලෝභ ඊළාට අලෝභ ඊළාට තියෙනවා මොකද්ද? ද්වේෂ අද්වේෂ ඊළාට මෝහ අමෝහ අමෝහ කියන්නේ ප්‍රඥාව. මොකද්ද? චෛතසික 52 6ක් අයින් කරාම කියන්නේ 6ක් කියන්නේ කීයද? 46ක් තියෙනවා තව චෛතසික. කියන්නේ සිතුවිලි 46ක් තියෙනවා වේදනා ඒවා. මෙන්න මේ 6ට අභිධර්මයේ කියන්නේ හේතු කියලා. මොනවා කියලාද කියන්නේ? හේතු. එතකොට එක සිතක උපදින්න පුළුවන් උපරිම හේතු ගන්න තුනයි. මොකද කුසල් එක්ක අකුසල් උපදින්නේ නැහැ. මෙන්න මේ හේතු දෙකක් උපදින සිතක තියෙනවා නම් ඒ හිතට කියන මොකද්ද?
ද්වි හේතුකයි. තුනක් තියෙනවා නම් මොකද්ද කියන්නේ? ත්‍රි හේතුකයි. එතකොට මෙන්න මේ සිතෙන් ඉපදිච්ච අය කවුද? ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් තියෙන අය. මොන සින අයද? ත්‍රි හේතුක. ඒ කියන්නේ යාගේ හිතේ තියෙනවා ඒ උපදින අරමුණත් එක්ක උපදින ප්‍රඥා චෛතසිකයේ උපදිනවා. ඊළඟට අලෝභ චෛතසිකයේ උපදිනවා. ඊළඟට අද්වේෂයේ උපදිනවා. තව කට්ටියක් ඉන්නවා අර ප්‍රඥාව මුල් කරගන්න නැතුව දාන දීපු අය. ඒගොල්ලෝගේ හිතේ උපදින්නේ අලෝභයයි අද්වේෂයයි පමණයි. එතකොට ඔන්න ඔතනින් තමයි භවාංගේ බෙදෙන්නේ. ඒ කියන්නේ දි හේතුක භවාංග තියෙනවා ත්‍රි හේතුක. ඔහෙල මොකද්ද? අපේ භවාංගේ මොකද්ද කියන එක පින්නතුනි අපිට කියන්න බෑ. ඒ කියන්න බැරි. අපිට කියන්න පුළුවන් නිශ්චිතව මේ අටෙන් එකක් කියලා. හැබැයි ඒක කියන්න පුළුවන් සර්වඥයන් වහන්සේ නමකට විතරයි. එයි මොකෝ? හිතේ ආවුස චිත්තක්ෂණ එකක් අරමුණු කරන්න මේ විෂ ධාතුවේ කිසිම රහතන් වහන්සේ නමකටවත් බෑ. ඒ කියන්නේ අපි මේ ලොකුවට කතා කරාට එක වෙලාවට උපදින එක හිතක්. එතකොට හරියට මේ භවාංගයටම අරමුණු කරන්න ඕන. අරමුණු කරනකොට ඒ හිත ඒකාක්ෂණික හිතක් අරමුණු කරන්න පුළුවන් සර්වඥතා ඥානයකට විතරයි. ඒක නිසා බුදුහාමුදුරන්ට තියෙන අසාධාරණ ඥාන ඉන්දෝ පරෝපරියත්ත ඥානය. සාංශාරිකව මෙයා ගෙනාපු දෙය. ඒක සාරිපුත්ත මහරහතන් වහන්සේටවත් දැන් කවුරු හරි දැන් මෙතන හිතන්න පුළුවන් මේ අපි නම් දි හේතුක ඇති. එහෙම හිතන්න බෑ. එහෙම හිතන්න බෑ. කාට හරි ත්‍රි හේතුකයක් කියලා තේරුම් ගන්න පුළුවන් තව එකක් තියෙනවා. එයාට පළවෙනි ධානයේ හරි එයාට ධර්මය අවබෝධ වුණු විදර්ශනාව අවබෝධ වුණු තේ අනිවාර්යෙන් ත්‍රි හේතුකයි. එයා කවුද? ත්‍රි හේතුකයි. මොකද ප්‍රඥාව භවාංගේ නැතුව මේ උතුම් සත්‍ය අවබෝධ කරන්න බෑ. දැන් ඔයලා මන් දන්න ඔයලාගේ පුරුද්ද තමයි මොකද්ද? නෑ බෑ කියන එක. අපි නම් ඉතින් දි හේතුක වෙන්නේ නැති. එහෙම හිතන්න බෑ. අවසානයේ මරණාසන්න මොහොත වෙනකන් හිතන්න බෑ. මොකද මේ ධර්මයේ මරණාසන්න මොහොතේ අවබෝධ වෙච්ච අය ඉන්නවා. ඒගොල්ලෝ හිතන්නේ නැති අනේ මේක මට අවබෝධ කරගන්න බෑ දි හේතුකයි කියලා. නමුත් ඒගොල්ලෝ මරණාසන්න මොහොතේ අවබෝධ වුණාම තමයි තේරෙන්නේ නැති මං දි හේතුකේ නෙවෙයි. දැන් සර්කාණි කියලා කෙනෙක් හිටියා. එයා හැමදාම බොනෝ. එතකොට මොකද වුනේ? එයා බිව්වට එයයි බුදුහාමුදුරුවෝ කියනේව කල්පනා කරනවා. මෙයා මරුණට පස්සේ කට්ටිය ඇහුවා බුදුහාමුදුරනේ සරකාණි මැරිලා කොහෙද ඉපදුනේ? දෙව්ලොව ඉපදුනා. නිකන් නෙවෙයි සෝතාපන්න වෙලා ඉපදුනේ. මිනිස්සුකෝ ඒක වෙන්න බෑනේ. ඒක වෙන්න පුළුවන් කමක් නැහැ. මොකද සරකාණි හැමදාම ඩ්‍රින්ක් එක දාලා තමයි අපි ජේතවනාරාමයට එනකොට දැක්කේ. බුදුහාමුදුරුවෝ කිව්වත් ඔහෙලා පිළිගත්තත් එකයි සරකාණි සෝතාපන්න වුණා. මරණාසන්න වෙලාවේ ඇයි? සරකාණි ත්‍රි හේතුක ප්‍රතිසන්දිය කියන්නේ. දැන් අපි කියනවා පෙබාකරන් රහත් වුණා කියලා පිළිගන්නවද? නෑ. දැන් බුදුහාමුදුරු ඉඳලා කියනවා පෙබාකරන් කියන කෙනාට මම ධර්මයේ කොම එයා රහත් උනේ කියලා. ඔයලා කියයි පිස්සු. ඒක කියන්න බෑ. අඟුලිමාල මහරහතන් වහන්සේ රහත් උනේ කියලා කියනකොටත් ඕක තමයි මිනිස්සු එදා කිව්වේ. අඟුලිමාල උප්පත්තියම ත්‍රි හේතුකයි. නමුත් එයාගේ ජීවිතයේ ආපු එක එක දේවල් නිසා එයාගේ පිරිසුදු හිත අපිරිසුදු වුණා. නමුත් බුදුහාමුදුරු නැවත මතු කරලා ගත්තා. ගත්තේ ඇයි? එයාගේ උප්පත්තියම ප්‍රඥාව අරගෙන අවිල්ලා තුනේ. මොකක්ද අරන් අවිල්ලා තුනේ? කවුද හිතන්නේ සුනීත සෝභාකට ඔව තියෙන්නේ නැති කියලා? ඔව් බුදුහාමුදුරු දැක්කා මලමිනියේ බැඳලා ඉන්න සුනීත ගාව ප්‍රඥාව තියෙනවා. අවදි කරා. ඒ කියන්නේ ඒගොල්ලෝ කාලයෙන් බුදුහාමුදුරු නිදහස් කරා ඒගොල්ලෝගේ මනස උදව් කරා නිදහස් වෙන්න. නිසා මෙතන ඉන්න කිසිම කෙනෙක් හිතන්න එපා අපි දි හේතුකද ත්‍රි හේතුකද කියලා. ඒක හොයන්න බෑ. ඒක හොයන්න මීටරයක් හොයන්න කෙනෙක් දැන් මනුලව නෑ. ඔයගොල්ලන්ට තියෙන්නේ ප්‍රායෝගිකව මේ ධර්මය මම කියලා දෙනවා. ඒක සතිපට්ඨානේ වඩන්න. වඩාගෙන යනකොට හිත නිදහස් වෙනවා. නිදහස් වුණාට පස්සේ තේරුම් ගන්න ත්‍රි හේතුකද දි හේතුකද කියලා. අදිසේහරි අපි මෙහෙම කියමු. කවුරු හරි මේ ජීවිතේ පුල් වෙර දාලා දන් දෙනවා. සිල් රකින්න, භාවනා කරනවා, වඩනවා. එයාට බැරි වෙලාවත් දි හේතුක උප්පත්තියක් නිසා මේ භවය දි හේතුක නිසා අවබෝධ කරන්න බැරි වුණා කියන්නේ බුදුරජාණන් වහන්සේ දෙනවා ගැරන්ටි එකක්. මොකද්ද? ඊළඟ භවයේ උපදින සැනින් අවබෝධ කරනවා. මොකද කරන්නේ? එයයි කරපු ඒ ප්‍රඥා ගෝචර කුසල් නිසා එයාට ඊළඟ භවයේ ලැබෙන්නේ මොකද්ද? ත්‍රි හේතුක ප්‍රතිසන්දියක්. ඒ විතරක් නෙවෙයි සංසාරයේ සතිපට්ඨානේ වඩපු පුරුද්ද නිසා එයාට මොකද්ද වෙන්නේ? ඒ ධර්මය ඇහෙන ගමන් අවබෝධ වෙනවා. දැන් ඔයාලට මම ආර්ය න්‍යාය කියලා දීලා තියෙනවා. ආර්ය න්‍යායයෙන් මොකද්ද වෙන්නේ? මේ ලෝකේ ඔක්කොම තියෙන්නේ මොකද්ද? විපාක. මොකක්ද තියෙන්නේ?
ආයතන විපාක. එතකොට එයයි මේ පින් ගොඩාක් කළ පුරුදු කරොත් එයාට කොහෙන්වත් ඇවිල්ලා බණ කියනව නෙවෙයි. එයාටම බණ ඇහෙනවා. තේරෙනවද? එතකොට මේ ආපු සංසාරේ දැන් ඔහෙලා ඉන 40 60 පැනලානේ කොහොමත් අවුරුදු 30කින් සෙත්ත පෝච්චි තමයි. ඉවරයි. 30ක් ගන්න බෑ 10ක් 12ක් යනකොට සමාහට වෙන්න පුළුවන් හෙට වෙන්න. ඔයාලට තියෙන දිවි දෙවෙනි කොට ධර්මයේ හැසිරෙන්න එච්චරයි. අවබෝධය කොහෙද කියලා බලන්න. කාට හරි එහෙම හැසිරීලා හදිසියෙන් මැරුණ කියන්නකෝ. එයයි ඊළඟ භවයේ අනිවාර්ය. හැබැයි ඒක අවංක අදහසක් වෙන්න ඕන. නැත්තම් ඊළඟ භවයක් දී හේතුක වෙන්න පුළුවන්. නැත්තම් අපාගත වෙන්නත් පුළුවන්. අපාගතයක භවංග මේව නෙවෙයි. එතකොට එයා කවුරු හරි බොහෝ මහන්සියෙන් උත්සාහ කළා දිවි දෙවෙනි කොටම නිර්වාණයටපත් වෙන්න කැමැත්තෙන් උත්සාහ කළේයි මැරෙනවා. මැරුණොත් එයාට ඊළඟ භවයේ අනිවාර්යෙන් ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් ලැබෙනවා කියලා බුදුහාමුදුරෝ දේශනා කරනවා. එපමණක් නෙවෙයි. එයා ඊළඟ භවයේ ඊටාම සුළු වේලාවකින් මොකද වෙන්නේ? සතර මාර්ග ඵල වලින් එකකටපත් වෙනවා. ඒ සූත්‍රයේ නම තමයි සෝතානුදත සූත්‍රය. මොන සූත්‍රයේද? හැබැයි එතන අවංක උත්සාහයක් වෙන්න ඕන. අන්න ඒක වැදගත්. අවංක වෙන්න ඕන. අවංකයි කියන්නේ එයයි මේ ජීවිතේ දිවි දෙවෙනි කොට සතිපට්ඨාන වඩන්න මහන්සි අරන් තියෙන්න ඕන. එහෙම වුණොත් බලන්න අතරක් පතරක් නැති වෙන සංසාරේ තව අවුරුදු 30යි ඊළඟ භවයේ තව 10ක් දාමු 40කින් අවබෝධ වුණා මොකෝ මේ ආපු සංසාරයට අවුරුදු 40කින් හරි අවබෝධ වෙනවා නම් මොකෝ හැබැයි ඒකට අවංක වෙන්න ඕන මොකද්ද වෙන්න ඕන ඔයාලා මේ ලෝකේ ඔක්කොම රවට්ටන්න පුළුවන් හැබැයි රවට්ටන්න බැරි එක්කෙනෙක් ඉන්නවා ඒකමයි මොකද්ද හිත රවට්ටන්න බෑ ඒ උත්සාහය අවංකදම කියලා දාන්නේ හිත ඒ සියල්ල අත්හැරලා ඒ උතුම් සතුරට නිර්වාණයටපත් වෙන්න ඌමනාව සත්‍ය වශයෙන්ම පවතිනවද කියලා දන්නේ කවුද? හිත. කටින් කියන්න පුළුවන් අපිත් එහෙම තමයි කියලා. නමුත් හිත දන්නව එහෙමද නැද්ද කියලා. ඒක අවංකව කැපවීමක් වෙන්න ඕනේ. එහෙම ආයෙත් තමයි ආයෙත් තව අවුරුදු 10කින් හරි chance එක තියෙන්නේ. නේ? හැබැයි එකක් තියෙනවා. මේ පුරුදු කරපු ධර්මය කවදාකාරී සාංශාරික හොලට උදව් වෙනව මිසක් නැති වෙන්නේ නැහැ. දැන් අපි ඒකත් දැන් එතකොට මෙතන අර අභිධර්මයේ මන් දි හේතුක ත්‍රි හේතුක බව කියන්න ඕන නිසා කිව්වේ මේ කවුරුවත් ඇතුළට දාගන්න ඕන දෙයක් නෙවෙයි මොකද කවුද කුජුත්තරා ගාවත් තියුණ ත්‍රි හේතුක ප්‍රතිසන්දිය කාගාවද කුජුත්තරා කියන්නේ මල් හොරකම් කරපු කෙනෙක් ඒ ත්‍රි හේතුකයි එතකොට අජාසත්තරාට තියුණ ත්‍රි හේතුක ප්‍රතිසන්දිය හැබැයි ඒ තාත්තා මරුව නිසා ඒක උදා කරගන්න උනේ බුදුහාමුදුරුවෝ කිව්වනේ මෙයයි තාත්තා මැරුවේ නැත්තම් මෙයයි මගෙන් ධර්මය අවබෝධ කරගන්නවාම තමයි මගේ කියන දේ අහලා මේ භවය අවබෝධ කරගන්න පින ඇතුව ඉපදුනේ. يعني මේ ලෝකේ උපදින ඉන්න ගොඩාක් මිනිස්සු ත්‍රි හේතුකයි. හැබැයි ඒගොල්ලොන්ට සීසත් ධර්මය හම්බ වෙන්නේ නැති නිසා ඒගොල්ලොන්ගේ ඒ තියෙන වාසනාව උදා කරගන්න බෑ. ඒ කියන්නේ ක්‍රිස්තියානි වෙන්න පුළුවන්, මුස්ලිම් වෙන්න පුළුවන්, බර්ගර් වෙන්න පුළුවන්. මැලේ ඒ අය අතර ඉන්න ත්‍රි හේතුක ප්‍රතිසන්දිය තියෙන අය. හැබැයි ඒගොල්ලොන්ට ධර්මයේ මුණ ගැහෙන්නේ නැහැ. මොකද්ද මුණ ගැහෙන්නේ නැත්තේ? ඒගොල්ලොන්ගේ ප්‍රතිසන්දිය අවදි කරන, චිත්තය අවදි කරන, ඒ ප්‍රඥාව අවදි කරන ධර්මයේ මුණ නොගැසෙන නිසා ඒගොල්ලෝ නැවත මැරිලා අපාගත වෙනවා. හොඳට මතක තියාගන්න මේ භවයේ ත්‍රි හේතුක ප්‍රතිසන්දියක් ලැබෙන්න පුළුවන්. ඊළඟ භවයේ නොලැබෙන්නත් පුළුවන්. ඒක අනිවාර්ය නෑ. මේ භවයේ දි හේතුක වෙලා ඊළඟ භවයේ ත්‍රි හේතුක වෙන්න දැන් අපි දන්නවා මුගලන් මහරහතන් වහන්සේ. උන්වහන්සේ මනුලොවට මව්කුසට ආවේ නිරේ ඉඳලා. කොහේ ඉඳලාද? නිරේ ඉඳලා ආයේ මව්කුසට. ඇයි නිරේට ගියේ? අම්මා තාත්තා මරපු එකට නෙවෙයි. ඒක මරුවේ බව 500 ගානකට කලින්. මොකද්ද? විදුර කියන මහරහතන් වහන්සේට මාරය වෙලා ඉපදිලා ගලකින් ගහලා නිරේට ගියේ. ඒ කියන්නේ මේ අපි පය ගහලා ඉන්න කල්පේම මුගලන් මහරහතන් වහන්සේ නිරේට යනවා මාරය වෙලා ඉඳලා. නැවත ගෞතම බුදුහාමුදුරු උපදිනකොට මව් කුසට එනවා. ඒ කියන්නේ ත්‍රි හේතුක ප්‍රතිසන්දියකින්. මොන ප්‍රතිසන්දියකින්ද? ත්‍රි හේතුක. දැන් ඔයාලට තේරෙනවද? දැන් මේ නිරේ ඉන්න කට්ටිය ත්‍රි හේතුක වෙලා උපදින්නත් පුළුවන්. ඒක කාටවත් කියන්නේ මේ විශ්වීය ධර්මයක්. ඒ නිසා මේ පින්නතුන ලැබිලා දෙන උතුම් මනුස්ස භාවය. ඒ මනුස්ස භාවයේදී මේ ධර්මයේ දියුණු කරන්න. මොකද දියුණු කරන්න ඕන ඔයලගේ ප්‍රඥාවටම තමයි ඒක වැටහෙන්නේ. මං කිව්වට ඒක හරියන්නේ නැහැ. කෙනෙක්ගේ ප්‍රඥාවටම තමයි වැටහෙන්නේ මේකෙන් නිදහසුන් නැත්තම් මේ තියෙන අගාධේ. කෙනෙක්ගේ ප්‍රඥාව අඩු නම් එයාට ඒක තේරෙන්නේ නැහැ. එයාට තේරෙන්නේ භෞතික දේවල් ගොඩාක් වටිනවයි කියලා. හැබැයි Taman අසරණ වෙනවයි, හිත අසරණ වෙනවයි කියලා තේරෙන්නේ ප්‍රඥාව අධිකයට. ඒක සාංශාරික පුරුද්දකට ලැබෙන්නේ. මොකටද ලැබෙන්නේ? දැන් බලන්න අපේ බෝසතාණන් වහන්සේ ගත්තම සියල්ල හම්බුණානේ. නමුත් උන්වහන්සේගේ සාංශාරික පුරුද්දේ තිබුණ ප්‍රඥාව. ඒ ප්‍රඥාව එක්ක මේක ඇති වැඩා නැත්තම් යනයිද? සක්විති රජකම දාලා කවුද යන්නේ? නේ? කවුද සක්විති රජකම දාලා යන්නේ? ඈ?
රට්ටපාල කුමාරය උපතින්ම මහා ධනස්කන්ධයක් එක ඉපදුනේ. හැබැයි එයාගේ ප්‍රඥාවෙන් කො මේවා ඇති එච්චර ඇති වැඩා නැත්තම් යයිද? එක ගෑනු කෙනෙක් දාලා යන්න බැරි වුණොත් ගෑනු 7-8 දිනක් හිටපු කෙනෙක් යයිද? එයා 7-8ම දාලා යනවා. සල්ලි පොට්ටෙනි පිටින් කියනවා ඔය කඩ බැඳලා දාන්න ගඟට දාන්න කියලා යන්න. අම්මා කියනවා මේ අරන් යන්න කියලා ගඟට දාන්න කියනවා. ඒ භෞතික දේවල් වල තියෙන නිස්සාර බව පෙන්වන්නේ ප්‍රඥාව. කවුද පෙන්වන්නේ? ඒ ප්‍රඥාව උපතින් තුරුල් කරන් උපදින්නේ. ඒක උප්පත්තියෙන් පස්සේ දෙන්න එකක් පුළුවන් එකක් නෙවෙයි. ඒක උපදිනකොටම එයි ගාව තියෙන්න ඕන. මොකද කිව්වේ? කෙනෙක් උපදිනකොටම ප්‍රඥාව තුරුල් කරන් උපදින්න ඕන. නැත්තම් ඒක ආයිත් ඉපදුනාට පස්සේ බලෙන් කවන්න බෑ මේ ලෝකේ. මේ ලෝකේ ඇත්තටම ජීවත් වෙන්නේ ප්‍රඥාව අඩු මිනිස්සු. ප්‍රඥාවන්තස්ස ආයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤාය. බුදුහාමුදුරුවෝ මම මේ කියන ධර්මයේ තේරෙන්නේ ප්‍රඥාවන්තයන්ට. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ ලෝකේ මණික් තියෙනවා. මොනවද තියෙන්නේ? මණික්. නිල්, පාත්ම, පුෂ්පරාග වගේ මණික් තියෙනවා මේ ලෝකේ. ඒ අතර උතුම්ම මණික මොකද්ද? ප්‍රඥා නරාණං රතන. ප්‍රඥාව තරම් මණිකම් කොහෙවත් තවත් නැහැ. ඇයි නැත්තේ? මේ තියෙන සියලු භෞතික දේවල් වල නිස්සාරත්වය පෙන්වන ප්‍රඥාවට වෙන කාටවත් බෑ. හිතක් ලැබුණා කියලා නිස්සාරත්වය තේරුම් ගන්න බෑ. ඒ හිතේ උපදිනවනේ මොකද්ද? ප්‍රඥාව. ගොඩාක් අයට නිස්සාරත්වය තේරෙන්නේ මරණ ඇඳේදී. එතකොට කාලේ ගිහිල්ලා ඉවරයි. සමහර අය ප්‍රඥාව තුරුල් කරගෙනම උපදිනවා. හැබැයි ඉපදිලා එයාගේ ප්‍රඥාව උඩුදුවන්න හදන්නේ මරණ ඇඳේදී. හැබැයි කාලය අවසන්. අර දුර්ලභ මනුෂ්‍ය ජීවිතය අවසන්. නිකමට ඔහෙලා මම මේව කියනවටනේ කල්පනා කරලා බලන්න. කොච්චර වටින මනුෂ්‍ය ජීවිත අංගපසංග සම්පූර්ණ වෙලා. අංගපසංග සම්පූර්ණ වෙලා මනුස්සයෙට ජීවිතයක් ලැබෙන එක හරිම දුර්ලභයි. නේ? අනිත් එක මේ උතුම් ධර්මය අවබෝධ කරගන්න බැරි අය මේ ලෝකේ ගොඩාක් ඉන්නවා. ඒ තමයි උපතින්ම අංගපසංග දුර්වල නම් එයාට අවබෝධ කරන්න බෑ. උපතින්ම. ඒ කියන්නේ ඉපදුනාට දවසකට පස්සේ අංගපසංග දුර්වල වුණාට අවබෝධ කරන්න පුළුවන්. කවුරුහරි උපතින්ම මෞකසෙන් එළියට එනකොටම අංගපසංග වල දුර්වලතාවය පැවතියොත් එයාට අවබෝධ කරන්න බෑ. එයාට සුපිරිසුදු අංගපසංග ලැබෙන්න ඕන. ඒකට කියන්නේ ස්වභාව දහමෙන් වරන් ගන්න ඕන. මොකක් කරන්න ඕනද? බොහෝ අය මට හිතෙන්නේ මෙතනින් ස්වභාව දහමේ වරන් අරන් ඉපදිලා. හැබැයි වරම අපත යන්නත් පුළුවන්. ගැහණියෙන් නම් 100% පරිපූර්ණ ගැහණියෙක් වෙන්න ඕන. පිරිමියෙන් නම් 100% නපුංසක වෙන්න බෑ. නපුංසකයට අවබෝධ කරන්න බෑ. ඊළඟ දේ තමයි උපතින්ම අන්ධ නොවෙන්නත් ඕන. මොකක් වෙන්න ඕන? උපතින්ම. ඒ කියන්නේ ඉපදිලා දවසක් ගිහලා අන්ධ වුණාට කියන්න බෑ. උපත්යෙන් අන්ධ නොවෙන්න ඕන. එහෙම වුණොත් උපත්තියම අන්ධ වුණොත් එයාට බෑ. එයාට බණ තේරෙවි නමුත් අවබෝධ කරන්න බෑ. උපත්තියම බිහිරි නොවෙන්න ඕන. බිහිරි නොවනවා කියන්නේ උපත්තියම කණේ ඇහෙන්න ඕන. දැන් ඉපදිලා දවස් දෙකකින් පස්සේ කණ අහිමි වුණොත් ඒක කරා ඒක මේ ලෝකෙ ඉපදුනාට පස්සේ වෙන දෙයක්නේ. උපත්තියදී එහෙම දුර්වලතාවයක් නැහැ. ඊළඟට සතර අපායේ ඉපදින්න නැතුව ඉන්න ඕන. කොහේ උපදින්න ඕනේ? සතර අපායක ඉන්න බෑ. ඉපදුනොත් බෑ. ඊළඟට තමයි අසඤ්ඤේ සත්‍යේ නොසිරින්න ඕන. කොහෙද නොසිරින්න ඕන? ඉහළට බණ භාවනා කරලා ඉහළම තලවල නොහිටින්න ඕන. ඒ තලවල මොකද වෙන්නේ? සෝත විඥානේ උපදින්නේ නැහැ. ඒ නිසා බණ අහන්න බෑ. ඊළඟ එක තමයි මොකද්ද වෙන්නේ? මිත්‍යා දෘෂ්ටික නොවි සිටින්නත් ඕන. මොකක් වෙන්න ඕනද? බුදුහාමුදුරෝ ඉපදලා බුද්ධෝත්පාද කාලයේ තියුනේ කාටද? සරියුත් මුගලන් මහ රහතන් වහන්සේලාට විතරයි. රහතන් වහන්සේලා මගපලලාභීන්ට ඒ ධර්මයට සද්ධා උපදිච්ච අයට බුද්ධෝත්පාද කාලය. අනිත් ඔක්කොටම අබුද්ධෝත්පාද කාලයක්. දැන් දේවදත්තට බුද්ධෝත්පාද කාලයක්ද අබුද්ධෝත්පාද කාලයක්ද? දේවදත්තට අබුද්ධෝත්පාදයි. ඇයි අබුද්ධෝත්පාදයි කියලා කියන්නේ? දේවදත්ත කවුරු හරි බුදු කෙනෙක් පහළ වෙලයි කියලා දන්නවනේ අර වගේ වැඩ කරයි. එහෙම කරන්නේ. දේවදත්ත හිතුවේ නෑ බුදු වෙලයි කියලා. දේවදත්තට ඒක අබුද්ධෝත්පාදයි. චුන්ද සූකර ජේතවනාරාමේ ළඟම හිටියේ අබුද්ධෝත්පාදයි. එයාට බුද්ධෝත්පාද නැහැ. බුද්ධෝත්පාද වෙන්නේ මේ ධර්මයේ හිත විකසිත කරන අයට විතරයි. يعني මේ කාලේ හරි කවුරු හරි ධර්මයෙන් හිත විකසිත කරලා හිතේ පරිපූර්ණ නිදහසට ගියොත් එයාට බුද්ධෝත්පාද. අනිත් ඔක්කොටම අබුද්ධෝත්පාද. දැන් කවුරු හරි බුදුහාමුදුරුවෝ පහළ වෙලයි කියලා ඒ ධර්මයෙන් වැඩ ගන්නේ බුදුහාමුදුරුවෝ පහළ වෙලයි කියලා එයාට හිතෙන්න ඕන. හිත මෙහෙම නිදහසට ගෙනියන්න පුළුවන් හිතෙන්න ඕන. අනිත් අය ඒකට එන්නේ ඒගොල්ලන්ට අබුද්ධෝත්පාද. දැන් ඔයගොල්ලෝ ගෙවල් වල කොච්චරද අබුද්ධෝත්පාද කාලේ තියෙන්නේ?
ඒ ඕගොල්ලෝ ගෙදර ඉන්න බල්ලට බුද්ධෝත්පාද අබුද්ධෝත්පාද මේක අබුද්ධෝත්පාදයක් ඇයිට. සමහර බල්ලා වගේම මිනිස්සු ඇති ඒගොල්ලෝට අබුද්ධෝත්පාද. මං කියන තේරුණේ මේක බුද්ධෝත්පාදයක් වෙන්නේ එයාට තේරෙන්න ඕන මෙයාගේ තමන්ගේ හිත නිදහස කරා ගෙනියන්න පුළුවන් මේකේ. ඒ මමත්වය අඩු කරගන්න පුළුවන්. අන්න එයාට බුද්ධෝත්පාද. ඒ නිසා අපි සාමාන්‍ය වශයෙන් බුද්ධෝත්පාදය කියන්නේ බුදුහාමුදුරුවෝ පියුම් අතර වැඩිම. ඒක සාමාන්‍ය සම්මුති කතාවනේ. පරමාර්ථ වශයෙන් ගත්තොත් බුද්ධෝත්පාද වෙන්නේ තමන්ගේ හිත නිදහස කරා රැගෙන යාම. නැත්නම් දැන් දේවදත්ත දැනගත්තා නම් බුදුහාමුදුරුවෝ ඉපදිලා කියලා ඒ ඔය වැඩ කරන්නේ නැහනේ බුදුහාමුදුරුවෝගේ බණ අහලා නිදහස කරා යනවා. චුන්දසූකර දැනගත්තා නම් බුදුහාමුදුරුවෝ ඉපදිලා කියලා චුන්දසූකර බුදුහාමුදුරුවෝගේ බණ අහලා නිදහස කරා යනවා. නමුත් ඒගොල්ලෝ දන්නේ නැහැ. ඊළාට තමයි දේවදත්තගේ තාත්තා කවුද? සුප්පබුද්ධ. එයාටත් අබුද්ධෝත්පාද. එයාටත් මොකද්ද? එයාත් පිළිගත්තේ නැහනේ. එයා කිව්වා මගේ රජමාලිගාව ඉස්සරහින් දානි ගෙනියන්න ආව මම බලා ගන්නම් කොන්න දෙය කියලා. බුදුහාමුදුරුවෝ පොළොවෙන් බැස්ස එහෙන් පිට වුණා. ඕන දෙයක් කරගනි. දැන් එයා හිතුවා නම් බුදුහාමුදුරුවෝ බුදු වෙලා කියලා එයාත් ඉතින් કોઈ රජකම පැත්තකින් තියලා මේකෙන් ඈතර වෙනවනේ. එයාට අබුද්ධෝත්පාද. යසෝදරා එයාට බුද්ධෝත්පාද. එයි ඈතර වුණානේ. මගේ එතකොට මේ ධර්මයෙන් නිදහස කරා යන අයට බුද්ධෝත්පාද. ඒ කියන්නේ නිදහස කරා නොයන්නේ ඒගොල්ලෝ තාම බුදුහාමුදුරුවෝ ඉපදිලා කියලා පිළිගන්නේ නැති නිසා. ඒගොල්ලෝ බුදුහාමුදුරුවෝ අවබෝධයෙන් නොපිළිගන්න නිසා තමයි මේ භෞතික දේවල් තුල අතරමං වෙන්නේ. ඒ නිසා ඒගොල්ලෝට බුද්ධෝත්පාදයක් එන්නේ නැහැ. ඒගොල්ලෝට අබුද්ධ. එතකොට ওই සියලු වලින් ගැලවිලා එයාට බුද්ධෝත්පාදය තේරෙන්න ඕන. මොකක්ද තේරෙන්න ඕනද? අංගපසංග ඇතුව ඉපදුනත් වැඩක් නැහැ බුද්ධෝත්පාදය තේරෙන්නේ නැත්තම්. ඊළාට අංගපසංග නැතුව ඉපදිලා බුද්ධෝත්පාදය තේරුණත් වැඩක් නැහැ ඊතර වෙන්න බෑ. ඊළාට බල්ලෙක් පූසෙක් වෙලා හිටියනම් ඒත් බෑ. ඊළාට ලොකු ඉහළම තලක බ්‍රහ්මයෙක් වෙලා හිටියනම් ඒත් බෑ. ඒ සියල්ලංගෙම බේරිලා මොකද මනෝභාවය තුන් තැනක කොටු වෙන්න ඕන. ඒ තමයි මොකද්ද? පිරිසුදු මනුෂ්‍ය ජීවිතයක් අරගෙන ඒ මනුෂ්‍ය ජීවිතයේ සුපිරිසුදු සිතක් අරගෙන එයාට නිදහස කරා යන්න උමනාවක් දැනෙන්න ඕන. එයාට බුද්ධෝත්පාද. ඊළඟට දිව්‍ය භවයට මනස ගිහිල්ලා ඒ දිව්‍ය භවයේ දෙවියට තේරෙන්න ඕන මගේ මනස නිදහස කරා ගෙනියන්න. ඊළඟට තමයි බ්‍රහ්මතල තියෙන සමහර. ඒ බ්‍රහ්මයන්ට පුළුවන් ඊතර වෙන්න. ඉන් එහා කිසිම කෙනෙක්ට බෑ. එහෙනම් මේක පෙරිලා ඇවිල්ලා මොකද්ද? මේ සුපිරිසුදු වාසනාවක් තමයි උදා වෙලා තියෙන්නේ. හැබැයි ඒකට කී දෙනෙක් පයින් ගහනවද? මේ මනුලෝකේ උපදින කෝටි 600න් කෝටි 200කටවත් මේ වාසනාව තියෙනවා. ඒ ඔක්කොගෙම ඒ හැමෝම පයින් ගහනවා මේකට. පයින් ගහලා සංසාරයට ඇදගෙන වැටිලා ආයි කල්ප ගණන් දුක් විඳින එච්චරයි. ඒ නිසා ඔහෙලට ලැබිලා තියෙන පරම දුර්ලභ වාසනාවක්. ඒ වාසනාව උරගා බලන්න පැවිදි වෙන්න ඕනේ නැහැ. පැවිදි වුණොත් ලේසි. එහෙම අවශ්‍ය නැහැ. ඔහෙලා ජීවිතේ වැඩ කරන හැම තැනම මොකකින් ඉන්න ඕනද? සතිපට්ඨානෙන් ඉන්න ඕන. හැම තැනකම ඉන්න උත්සාහ කරන්න ඕන. මමත්වයේ දුර්වල කරන්න ඕන. මොකක්ද දුර්වල කරන්න ඕනද? ඔයාලට එහෙම තමයි වාසනාව උරගාන්න තියෙන එකම ක්‍රමය. අර කුරුරට වාසීන්ගෙන් අහනවනේ ලිඳේ වතුර එක කලේ ඔබනකොටම අහන ඔහේ මොන පට්ටානේ වඩන්නේ? මම කායානුපස්සනාව. ඔහේ මොකද්ද වඩන්නේ? මම වේදනානුපස්සනාව. හරි බලන්න. එතකොට මෙතන තවත් රහසක් තියෙනවා. මොකද්ද? ඒගොල්ලෝ වැඩ ඔක්කොම කරනවා. ඒ හැම වැඩකින් මේගොල්ලෝ මොකද්ද කරන්නේ? නිදහස් වෙන මාර්ගය හදා ගන්නවා. ඒකනේ වැදගත්. දැන් මම ඔයාලට නිදහස් වෙන මාර්ගය දෝතින් ගෙනල්ලා කිව්වත් ඔයාලට බෑනේ පැවිදි වෙන්න. ඔයාලට බෑනේ මේවා කරන්න. ඔයාලට ඔය ජීවිතේ ජීවත් කරවන්න වෙනවා. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඒක කරන්න වෙනවා. ඒ කරන අතරේ හැමතැනම টয়ලට් එකට යන තැනක් තියෙන නිදහස. ඒ හැමතැනම ගවේෂණය. කන වෙලාවෙත් තියෙන නිදහස. රණ්ඩු වෙන වෙලාවෙත් ගවේෂණය කරන්න ඕන. හැම තැනම. එහෙම වුණොත් විතරයි බුද්ධෝත්පාදයක් කරන්න පුළුවන්. වාහනේ ඩ්‍රයිවිං කරනකොට පාතා තමන්ගේ හිත ගැන 100ෙන් ඉන්න ඕන. නේ? එහෙම වුණොත් පුළුවන් බුද්ධෝත්පාදය උදා කරගන්න. එහෙම වුණොත් පුළුවන් මේ භවාංගය මැරෙන කලින් මොහොතකට කලින් හරි උරගාලා බලන්න. බලාගෙන මේ වාසනාව දරා. ඒක පුදුම වාසනාවක්නේ. ඇයි පුදුම වාසනාවක් කියන්නේ? ඔහෙලා මරණයෙන් එතර වෙනවා. ඔහෙලා ලෙඩ රෝග වලින් එතර වෙනවා. ඔහෙලා වයසට යෑමෙන් ඔහෙලා සදාතනික සතුටටපත් වෙනවා. කොච්චර වාසනාවක්ද? මම නම් කියන්නේ උතුම් මිනිස්සු වශයෙන් ඉඳලා ඔයලා ඒක අත්හරින්න එපා. අන්තිම හුස්ම පොත දක්වා අත්හරින්න එපා. ඔයලා සාමාන්‍ය ජීවිතේ ජීවත් වෙච්ච නිසා හොඳට කාලා බීලා ඉන්න. හැබැයි උතුම් වාසනාව අත්හර ගන්න එපා.
අත්තරනොත් ඔයලා කල්ප ගානකින් ලබන්න බෑ. කල්ප ගානකින් ලබන්න ඒක තමයි ඇත්ත. ඒ නිසා කොහොම හරි කරගන්න. මොන දුර්වලතා තිබුණත් එහෙම තියෙන්න අරින්න. ඒවා පැත්තකට තියලා මේක කරගෙන යන්න. දුර්වලතා මිනිස්සෙකේ නැති වෙන්නේ නැහැ. ඒවා තියෙනවා. මිනිස්සේ පරිපූර්ණ වෙන්නේ අරහත්ත්වයේදී. ඒ දක්වා යාට තියෙන දුර්වලතා තමයි. ඒ දක්වා මේක උරගාලා බලන්න. දැන් අපි යම් මේක තව තව. එතකොට මේ භවාංග සිත මොන සිතද? භවාංග සිත. දැන් මේ ඔක්කොම අයින් කරනවා. මේව ඔක්කොම එකක්වත් වැඩක් නැහැ. මම දැන් ඔයාලට චිත්ත වීතිය කියලා දෙන්න යනවා. මම මේක කියලා දුන්නේ අර භවාංගය පිළිබඳව ඔයාලට ගැටලුවක් ආවොත් කියලා. නැත්තම් මේ උගන්නපු ටික ඔක්කොම අමතක කරලා දාන්න. ඊතර වෙන්න මේ කිසිම දැනුමක් වැදගත් නැහැ. තව කාට හරි මේ ලෝකේ කාට හරි ඊතර වෙන්න ඇවිල්ලා එයාට ප්‍රශ්න මේ බුද්ධ ශාසනය ගැන ප්‍රශ්න අන්න ඒගොල්ලන්ට කියා දෙන්න තමයි මේවා තියෙන්නේ. එයා ඊතර වෙන්නේ නැහැ. එයා ප්‍රශ්න කර ඉන්නවා. එතකොට ඒගොල්ලන්ට කියා දෙනවා මෙන්න. එතකොට එයා ඊතර වෙන්නේ. ඒගොල්ලෝ අනුකම්පාව නිසා තමයි අපි මේවා දරාගෙන ඉන්නේ. නැත්නම් අපිට මේවා දරාගෙන ඉන්න උමනාවක් නැහැ. මොකද මේක දරාගෙන හිටියා කියලා කවුරුවත් ඊතර වෙන්නේ. සමහර මෝඩ බූරු මිනිස්සු ඇවිල්ලා අහනවා ප්‍රශ්න බූරු ප්‍රශ්න. අන්න ඒගොල්ලන්ට කියා දෙන්න අනුකම්පාවට තියන් ඉන්නේ. ඊතර වෙන්න ඕන 100 විතරයි. මොකද්ද ඕන? 100. එතකොට භවාංග සිත් මොන සිද්ද? භවාංග සිත්. එතකොට පින්නතුනේ අපේ හිතේ කිසිම හිතක් උපදින්න නැති වෙන වෙලාවට අපේ හෘද වස්තුව ඇසුරු කරගෙන. මොකක් ඇසුරු කරගෙනද? හෘද වස්තුව ඇසුරු කරගෙන. හෘද වස්තුව ඇසුරු කරගෙන පවතින සිතක්. ඒකට කියනවා භවාංග සිත. මොන සිතද? ඒක කියන්නේ අපිව මැරෙන්නේ නැහැ කියලා අපිට දන්නන සිත අරමුණ. මෙන්න මෙතන මේ චක්කු විඤ්ඤාණයේ වර්ණ ඡායාව ඇවිල්ලා වැටෙනවා. ඒ කියන්නේ මොකද්ද? මේ වර්ණ ඡායාව ඇවිල්ලා චක්කු ප්‍රසාදේ වැටෙනවා. චක්කු ප්‍රසාදේ කියන්නේ ඇහි තියෙන කණ්ණාඩිය. ඇහි තියෙන මොකද්ද? කණ්ණාඩිය. ඒ කණ්ණාඩියේ වැටෙනවා. වැටෙනකොට මොකද්ද වෙන්නේ පින්නතුනේ? මෙන්න මේ විදියට භවාංග සිත් පතන වෙවි තියෙනෝනේ. ඒක මොකද්ද වෙන්නේ? ඒ විදියට පතන වෙන්න බෑ. ඇයි පතන වෙන්න බැරි? වර්ණ ඡායාවක් ඇවිල්ලා කණ්ණාඩියේ වදිනවා. ඒ නිසා මොකද වෙන්නේ? මේ දැන් එකට මෙහෙම පතන වෙවි තියෙන එකට මෙහෙන් වදිනකොට මේක චලනය වෙනවා. මොකද්ද වෙන්නේ? අන්නේ සිතට කියන බුදුහාමුදුරුවෝ මොකද? භවාංග චලන. චලන සිත. එතකොට ඒකත් අරමුණ අරකම තමයි. ඒකට නම දුන්නේ ඇයි එහෙම එකක් දුන්නේ? එයා අර අතන අරමුණක් වදිනවයි කියන එක පෙන්වන්න ඕන නිසා. මේ හිත උපදිලා නිරුද්ධ වෙලා තමයි මේ හිත උපදින්නේ. එක වෙලාවට මේ ශරීර කූඩේ උපදින්න එක හිතයි. ඊළඟට මොකද්ද වෙන්නේ? ඊළඟට උපදිනවා තවත් සිතක්. මොකද්ද උපදින්නේ? ඒක කියන්නේ මේ එක විදියට ආපු සිද්ධාරාව හදවතෙන් කැඩෙන්න හදන්නේ. ඒ කියන්නේ අය වෙන්ම යන්න හදන්නේ. මොකක් වෙන්න හදනවද? තමන්ගේ ගෙදරින් අයින් වෙන්න හදන්නේ. අන්න ඒ අයින් වෙන්න බව අඟවනකොට බුදුහාමුදුරුවෝ කියන පරිච්ඡේද වෙනවා. මොකද්ද? මේ භවාංගයේ පරිච්ඡේද වෙනවා. ඒත් මේ අරමුණම තමයි. දැන් මේ කියන්නේ එකම අරමුණක් ගැන. නමුත් අර ඒ අවස්ථාව පෙන්වන්න ඕන නිසා බුදුහාමුදුරුවෝ ඒ නම භාවිතා කරනවා. දැන් ඔයලා කියන ගෙදර ඉන්නකොට කියනවා මොකද්ද? සමන්. එතකොට එයයි පොල් ගස් නගිනවා නම් පොල් ගස් නගින සමන්. ඒ අවස්ථාවට අනුව එකම පුද්ගලයාගේ ස්වභාවයයි මේ කියන්නේ. එතන මේ හිත වෙනස් වෙන ස්වභාවය බුදුහාමුදුරුවෝ කියනවා. ඊළඟ එක තමයි මොකද? පංචද්වාරා වර්ජනය. දැන් අද මේ පින්නතු මේ සිත්වල නම දැනගත්තම ඇති. මම මේක වෙන විදියක් කියලා දෙන්නම්. පංචද්වාරා වර්ජන සිත. ඒ කියන්නේ පින්නතුනේ දැන් ඊළඟට මේ හිත තුනම බිඳිලා ගිහලා තව හිතක් මේ හදවතේ උපදිනවා. ඒකෙන් බලනවා දොරටු පහෙන් කොහෙන්ද මැසේජ් එක ඇවිල්ලා තියෙන්නේ. දොරටු පහයිනේ. ඈ, කන, නාසය, දිව, ශරීරය. එතකොට මේ සිතෙන් බලනවා දොරටු පහෙන් කොහෙන්ද මැසේජ් එක ඇවිල්ලා තියෙන්නේ. එතකොට මැසේජ් එක ඇවිල්ලා තියෙන්නේ කොහෙන්ද? ඇහෙන්. මේ පංචද්වාරා වර්ජන සිත බිඳිනවත් එක්කම හිත උපදිනවා කොහෙද? ඇහි. ඒ ඇහි උපදින හිතට කියනවා චක්කු විඤ්ඤාණ. එහෙනම් හොඳට මතක තියාගන්න. අපි මේ අපේ ඇහි වර්ණ ඡායාව වැටෙනකොටම අපිට පේන්නේ නැහැ. අපේ ඇහි වර්ණ ඡායාව වැටෙනකොටම අපිට පේන්නේ නැහැ. අපේ ඇහි වර්ණ ඡායාව වැටිලා චිත්තක්ෂණ 4ක් ගියාට පස්සේ තමයි මොකද්ද? පේන්නේ. ඒ කියන්නේ එච්චර කාලයක් මේ දැන් අපි අපේ ඇහි වැටිච්ච රූපේ අපිට බලන්න බෑ. ඇයි බලන්න බැරි? ඒ වැටිච්ච රූපේ චිත්තක්ෂර 4කේ වයසට ගිහිල්ලා අපිට පේනකොට. අපිට තේරුණා කියන කතාව. ඒ කියන්නේ අපේ ඇහි අපිට කවදා බ්‍රෑන්ඩ් නිව් රූපයක් බලන්න බෑ.
අපි හැමදාම බලන රීකන්ඩිෂන්. ඒ කියන්නේ මොකක් හරි මේ ලෝකේ තියෙන හැම රූපයක්ම උපදින මොහොතේ අපිට බලන්න බෑ. ඇයි බලන්න බැරි? උපදින මොහොතේ ඡායාව වැටුණත් බලන්න වෙන්නේ චිත්තක්ෂණ 4කට පස්සේ. හරිද? ඊළාට ඒ චක්කු විඥාණයෙන් දැනගන්න වර්ණය. මොකද්ද දැනගන්නේ? මේ ප්‍රසාදය තුල වැටිච්ච වර්ණය. ඒ කියන්නේ චිත්තක්ෂණ 4කට කලින් වැටිච්ච වර්ණය තමයි දැනගන්නේ. ඊළාට ඒ හිත එතනින් බිඳිලා ගිහිල්ලා නැවත ගෙදෙට්ටම යනවා. ඔයලා කොහේ ගියත් පන්ති නෙවෙයි පොලේ ගියා ගෙදෙට්ට යනවා වගේ. එයාගේ සුපුරුදු ගෙදර තමයි මොකද්ද? හදවත ඇතුළේ තියෙන ලේ දහරාව. දුරං ගමං ඒකචරං අසරීරං ගුහාව තමයි. ගුහාව මෙන්න ගුහාව මේ වස්තු දසක කලාපේ. මේ හදවත ගැහෙන්නේ රිද්මයකට. ඒ රිද්මයට ගැහෙන්නේ හිත පහළ වෙනකන් විතරයි. හිත මේකේ නිරුද්ධ වෙනාම හදවතේ රිද්මය එතරම් නතර වෙනවා. ඔය ඒව තුල තියෙනවා අපිට නොපෙනෙන පුදුමාකාර සම්බන්ධතා. හදවතේ රිද්මයකට ලේ ගැලීමත් ඒ තුල සිත ඉපදීමත්. ඉතින් ඒවා ඔහෙලට මේ හිත පිරිසුදු වෙවි යනකොට තමන්ගේ ඇතුළෙන්ම තේරෙනවා. ඒවා හොයන්න බෑ මේ උගන්නන්න බෑ. එතකොට පින්නතුනි දැන් මෙන්න මේ වර්ණ ඡායාව අරගෙන චක්කු විඥානෙ උපදුනා. ඒ වර්ණ ඡායාව නැවත එතන විනාශ වෙලා ගිහිල්ලා නැවත සිතක් උපදිනවා. මොකද්ද උපදින්නේ? ඒ සිත නැවත උපදින්නේ මෙතන. මෙතෙන්ට ගිය හිත නැවත උපදින්නේ කොහෙද? මෙතන. ඒ හිත උපදින්නේ මේ වර්ණ ඡායාවේ නිමිත්තක් අල්ලගෙන. උදාහරණයක් වශයෙන් කියනවා නම් ඔයගලගේ පිරිමි ළමයේ ගෙදර ඉඳලා යනවා. එයා ගෙදර කොහේ හරි ගිහිල්ලා රැයට ආවිල්ලා දොරට තට්ටු කරාම මොකද වෙන්නේ? කොහෙද උඹ ගියේ කියලා වැඩක් නැහැ. ගෙදරට බාර ගන්න නැතව කොහේ යන්නේ? හොදලා ගෙට ගන්නවා වගේ වැඩක් තමයි මේ හිතෙන් කරන්නේ. මෙන්න මේ අයාලේ ගියේ හිත මොකද වෙන්නේ? නැවත පිළිගන්නවා. පිළිගැනීමට පාලියෙන් කියන්නේ සම්පටිච්ඡන්නේ. මොකද්ද? සම්පටිච්ඡන්නේ. සම්පටිච්ඡන්න සිත. ඊගෙන හොලා දුවෙක් කොහේ හරි පැනලා ගියයි කියන්නේ. දැන් ගෙදර ඇවිල්ලා අහගෙන ඉඳලා වැඩා මේ ගෙනාපු දෑවැද්දත් එක පිළිගන්නවා වගේ සම්පටිච්ඡන්න සිත. මොකක් පිළිදද? සම්පටිච්ඡන්න සිත. එතකොට මොකද්ද ගෙනාපු දෑවැද්ද? වර්ණය. මොකද්ද ගෙනාපු දෑවැද්ද? මේ හිතට අරමුණු කර වර්ණය මොකද්ද? අඤ්ඤමඤ්ඤ ප්‍රත්‍යයෙන් හා ආසේවන ප්‍රත්‍යයෙන් අර හිතට ප්‍රත්‍ය වෙනවා. ඒව හොයන්න යන්න එපා නිකන් එහෙම තේරුම් ගන්න. ඒ ප්‍රත්‍යක් තියෙන්නේ. මේ හිත බින්දෙනකොට අර ඊළඟ හිත උපදින්න ප්‍රත්‍යක් සපයනවා. හේතුවක් සපයලා එයා බින්දෙන්නේ. ඊළඟට මොකද්ද වෙන්නේ? ඒ සිත හැමම විනාශ වෙනවා. විනාශ වුණාට පස්සේ තවත් හිතක් උපදිනවා. මොකද්ද උපදින්නේ? තවත් හිතක් උපදිනවා. සම්තීරණ. ඒ හිතෙන් කරන්නේ වර්ණය ගැන තීරණයක් ගන්නවා. සම්තීරණ. ඒ කියන්නේ දූ ගෙදර තියා ගන්නවා දයිත් පිටක් කළා හරිනවා. අන්න ඒ වගේ තීරණය කරනවා. ඒක කියන්නේ මොකද්ද? වර්ණය. ඒකත් අරමුණ කරන්නේ අර වර්ණයමයි. ඊළාට වොත්තපණය කියලා හිතක් පහල වෙනවා. ඊළඟ හිතට කියන වොත්තපණය. වොත්තපණය කරන්නේ විනිශ්චය කරනවා. දැන් උදාහරණ විනිශ්චයක් කියන්නේ දැන් අපි කියමු ක්‍රිකට් ක්‍රීඩාවේ තියෙනවා කකුල ගිහිල්ලා බෝල වැදුනොත් ඉල්ලීමක් කරනවා. එතකොට ජැච්ච වෙනවා. ඒක අවුට්ද නැද්ද කියලා කියන්නේ. එතකොට ඒ විනිශ්චය කරන්න සිත් දසදහස් ගාණක් යනවා. මේ කියන්නේ හැම විනිශ්චයක් මේක චිත්තක්ෂණ එකක ස්වභාවයක්. මේක තේරුම් ගන්න ටිකක් අමාරුයි. අපි විනිශ්චය කිව්වම හිතන්නේ හොඳද නරකද කරන්නේ මලක් හොඳද නරකද අවුට් උනාද නැද්ද හරිද වැරදිද ඒ විනිශ්චයක් කරන්න මේ වගේ සිත් දසදහස් ගාණක් යනවා. මේ මෙතන කියන්නේ විනිශ්චය මොකද්ද? පෙර පුරුද්දට අනුව මේ වගේ මලක් දැක්කම මොකද්ද වෙන්නේ කියලා විනිශ්චය වෙනවා. ඒක ඉතා වේගවත් ක්‍රියාවලියක්. කියන වොත්තපන සිත. වොත්තපන කියන්නේ විනිශ්චය කරනවා. හරිද? දැන් වොත්තපන. දැන් බලමු මීට කලින් මලක් දැක්කම කිය හායි හරිම ෂෝක්. එහෙම කියනවනේ. එතකොට මොකද්ද? හායි හරිම ෂෝක් කියන්නේ මොකක් වෙලාද? හිත ලෝභ මූලික වෙලා. මොන මූලික වෙලාද? ලෝභ මූලික. ඒ හිතත් එක ලෝභය උපදිනවා. දැන් යට හරි සතුටුයි මල පෙනීම ගැන. එතකොට මොකද්ද වෙන්නේ? සෝමනස්ස සහගත මොකද්ද? දුස්තිගත ඔයාලා විප්පයුත්තනේ. අසංකාරික ලෝභ මූලික සිත් පහළ වෙනවා. එතකොට මලක් දැක්කට පස්සේ ආස වෙන්න චිත්තක්ෂණ ගණනාවක්ම ඒ තාක්කල් මේ වස්තු දසක කලාපේ හිත බිඳි මෙතෙන්ට වොත්තපණේ දක්වා අරගෙන එනවා. ඔන්න මෙන්න මෙතෙන්ට එනකම්ම කාටවත් මුකුත් කරන්න බෑ. ඇයි මුකුත් කරන්න බැරි? ඒත එනකම්ම යම් ක්‍රියාවලියක් සිද්ධ වෙන. ඒ ක්‍රියාවලිය බුදුහාමුදුරන්ටවත් වෙනස් කරන්න බෑ. ඒ මෙකනිසම් එක හැමම සිද්ධ වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වොත්තපණේ ගාවින් තමයි මොකද්ද?
බුදුහාමුදුරුවෝ අපේ මාර්ගය වෙනස් කරන්න. ඕනනම් මල අත්තරින්නත් පුළුවන්, මල අල්ල ගන්නත් පුළුවන්. දැන් මල සතුටින් අත්තරිනව නම් මොකද වෙන්නේ? මේක බුදුහාමුදුරුවන්ට පූජා කරනවා කියලා හිතක් එනවා. එහෙනම් මොකද? සෝමනස්ස සාගත, ඥාන සම්පයුත්ත, අසංකාරික සිත. ඒක මොකද? අලෝභ මූලික සිත. මොකද්ද? එහෙනම් ඔන්න ඔතනින් තමයි අපේ ජීවන ගමන වෙනස් කරන්න පුළුවන් තැන. මේ දක්වාම කාටවත් මේ ලෝකෙ මුකුත් කරන්න බෑ. හිතේ වර්ණය වැදිලා මෙතෙන්ට එන වොත්තපණේට එනකන් කාටවත් මුකුත් කරන්න ඒ දක්වාම පෙර කර්මයට අනුව යමක් සිද්ධ වෙනවා. මේ භවාංග සිත මොකද්ද? කර්ම සිත. චලන සිතත් මොකද්ද? කර්ම සිත. පරිච්ඡේද සිත මොකද්ද? පෙර කර්මය නිසා උපදින සිත. ඊළාට මේක නම් ක්‍රියා සිත. මේ සම්පටිච්ඡන්නයත් කර්ම සිත. සම්තිරණයත් කර්ම සිත. චක්කු විඥානයත් කර්මය. මේ දක්වාම සිත් පහළ වීමට වෙන්නේ පෙර කර්මයට අනුරූපව සිද්ධ වෙන්නේ. මොකට අනුරූපද? පෙර කර්ම. ඒ දෙයක් කාටවත් මුකුත් කරන්න බෑ. ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ මෙන්න මෙහෙම. කම්ම යෝනි, කම්ම බන්දු, කම්ම පටිසරණා, යං කම්මං කරිස්සාමි, කල්යාණං වා පාපං වා තස්සදායාදෝ භවිස්සාමීති කියලා. ඒක මොකද්ද කියන්නේ? තමන් කරගත්තු කර්මයමයි තමන්ගේ යාළුවා, නෑදෑයා, පිහිට, දෑවැද්ද. දෑවැද්ද කියන්නේ මොකද? ඔහෙලා කොහේ හරි මිනිස්සෙලා ගෙදරට යනකොට උස්සන් යන ටික. මාළේ, පෙට්ටියයි අන්නේ ටික. ඒ වගේ තමයි මේ උප්පත්තියෙන් ගෙනාවු දෑවැද්ද ඔය කර්මය තමයි, වෙන මොකක්වත් නෙවෙයි. ඒක ඒ දක්වාම පිළිසරණ වෙනවා. ඉතින් මොකද වෙන්නේ? ඊට පස්සේ ඕනනම් ජීවිතේ වෙනස් කරන්න පුළුවන්. ඒ වෙනස් කරන සිත් වලට කියනවා ජවන් සිත්. මොන සිත්ද? විනාශ කරගන්න පුළුවන්, ඕනනම් හොඳ කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ දක්වා කර්මය වුණාට ජවන් සිත් කර්මය නෙවෙයි. ජවන් සිත් කර්මය නෙවෙයි. ඒ නිසා බුදුවරු දේශනා කරන සියල්ල කර්මය නොවන්නේ. අයක හොඳට තේරුම් ගන්න. හැමදේම කර්මයට බාර දෙන්න බෑ. කර්මයට දාන දෙන්න පුළුවන් වොත්තපණේ දක්වා විතරයි. එතනින් එහාට වෙන්නේ වර්තමානයේ Taman හිත පුරුදු කරපු විදියට අනුව තමයි හිත උපදින්නේ. ඒතර අපිට කර්මෙන් ගැලවෙන්නත් බෑ. සියල්ල කර්මයට බාර දෙන්නත් ඔන්න ඔතනින් තමයි අනිත් දර්ශනත් එක බුද්ධ දර්ශනය වෙනස් වෙන්නේ. බුදුහාමුදුරුවෝ කර්මෙන් එපිටට යන්නෙත් නැහැ. හැබැයි කර්මයට සියල්ල බාර දෙන්නේ නැහැ. මෙතෙන්දී ඕන කෙනෙක්ට ජීවිතේ වෙනස් කරන්න පුළුවන්. භෞතිකවත් පුළුවන්, ආධ්‍යාත්මිකවත් පුළුවන්. හැබැයි මේ දක්වාම එයාට කර්මයේ යම් තෑග්ගක් ලැබිලා තියෙනවා. හරිද? අපි දැන් ওই චිත්ත වීතිය අපි ලියමු මේ පැත්තේ. දැන් ඔයගොල්ලෝ දැක්කද? ඇයි එක මේ හිත යන සම්බන්ධතාවය. දැන් හිත ශරීරයෙන් පිට ගියාද? නෑ. හැබැයි දැක්කේ වර්ණයක්. මෙතෙන්දී මේ ජවන් වලද මැවුනේ මොකද්ද? මලක්. ඒ කියන්නේ මේ වොත්තපණේට පෙර පුරුදු කරපු දේවල් තියෙනවා. මේ භවයේ ගිය භවවල වල පුරුදු කරපු දේවල් තියෙනවා. ඒ සංඥා වලට අනුරූපව තමයි මෙතන මල. හැබැයි ඇත්තටම මලක් එළියේ තියෙනවද? මල තියෙන්නේ කොහෙද? මෙන්න මේ පෙර කර්මයේ මල මවන්නේ. තේරුණේ? එතන මේ හැම කෙනෙක්ම හිතාගෙන හිටින එළියක් ගැන සියල්ල මේ බඹයක් තරම් වූ ශරීරයෙන් එහාට මුකුත් සිද්ධ වෙන්නේ. බඹයක් තරම් වූ ශරීරයෙන් එහාට හොයන්න එපා. ඒක බුද්ධ විෂය. ඔයාලට පුළුවන් මේ බඹයක් තරම් වූ ශරීරයෙන් උඩ ඈතර වෙන්න. මං කියන්නේ තේරුණේ? බුදුහාමුදුරුවෝ එක් අවස්ථාවක කියන රෝහිතස්ස දෙවියට මෙහෙම කියන මොකද්ද? මුළු විශ්වයම බඹයක් තරම් වූ ශරීරයට පණවන රෝහිතස්ස කියලා. දුරං ගමං ඒක චරං අසරීරං ගවාසයන්. හිත දුර ගමන් යනවලු තනිව කොහෙද දුර ගමන් යන්නේ? දැන් ඔයාලට ගෙදර ගිහින් එන්න පුළුවන්ද බැරිද? කොහොමද පුළුවන් ආතුස? මැට්ටෝනේ. මං දැන් කිව්වනේ බඹයක් තරම් වූ ශරීරයක හාට යන්න බෑ යන්න බෑ. ඔයාලා මේ සද්දය හරහා මොකද්ද නේ ගෙදර මැවුන එච්චරයි. මැවිච්ච ඇතුළාන්තයේ තියෙන ඇඟ ඇතුලේ මේ ශරීර කූඩුවේ මේ හා දෙයක් වුණා ආරෙන්න. ඔය වා ගෙදරක ගියේ කවුද දන්නේ ඔය ගියපු ගෙදර දැන් ගිනි අරගෙනද කියලා. ඔයලා හිතන් ඉන්නේ පුංචි කාලේ ඉඳලා හිත මෙතනින් එහාට යනවා කියලා. හිතන මේ බඹයක් තරම් වූ ශරීරයෙන් එහාට කොහෙවත් යන්න බෑ. හිතට යන්න පුළුවන් දුර ගමන් මෙන්න මෙතන ඉඳලා එහාට යන්න පුළුවන්. අන්න ඒක තමයි දුර ගමන. ඕන මෙතන ඉඳලා කනට යන්න පුළුවන්. මෙතන ඉඳලා මේ ශරීරයේ ඕන තැනක යන්න පුළුවන් එච්චරයි. ඔයින් එහාට හිතට යන්න බෑ. ඔයලා ගෙදර ගියා නෙවෙයි සද්ද හරහා ගෙදර මැවුනා. එච්චරයි. මගේ තේරුණාද? දැන් කවුරු හරි ඔයලා කොහෙද රටකට යනවා විදේශගත වෙනවා. ගත වෙලා ගියාට පස්සේ මොකද වෙන්නේ? කවුරු හරි කියනවා ඔයලා කියලා සතියේ අම්මා කොහොමද? අම්මෝ අපේ අම්මා හරි හොඳයි.
දැන් ඔයලා හිතන්නේ ඔයලා ගෙදර ඇවිල්ලා ගියයි කියලා. ඊළඟ දෙවෙනි සතියේ කියනවා ඔයගේ මහත්තයා මොකද අම්මෝ මහත්තයා රත්තරන්. මහත්තයා මොකද්ද කියන්නේ? රත්තරන්. තුන්වෙනි සතියේ කොහොමද දුව? දුව එහෙම අම්මෝ සිස්සත් එක අංක 1. හරිද? ඊළඟ මාස 3කට පස්සේ ඔයලට කෝල් එකක් එනවා. කියනවා අපි ඔහෙට කිව්වේ නෑ. ඔහගේ අම්මයි මහත්තයයි දුවයි ඔහෙ ගිහිල්ලා දෙවෙනි දවසේම ඔහෙ ෆ්ලයිට් එකට දාලා එනකොටම ඇක්සිඩන්ට් වෙලා මැරුණා. එහෙම සිද්ධි තියෙනවනේ. හැබැයි එයාට මාස 3කට පස්සේ තමයි ඒක අදහන්න බැරි වෙන්නේ. ඒ දක්වාම එයා හිතේ එයාගේ හිත ඒගොල්ලෝ ගාවට ගිහිල්ලා ආවේ නෑ. එයායි මව හිටියේ. ඔබට තේරුණේ? එයා ගිහිල්ලා ආව නම් එයායි දැන් නෑ මේ ලෝකෙ ගිහිල්ලා එන්න. එයා මේ ලෝකේ නෑ. ඒගොල්ලෝ මේ ලෝකේ නැති උනේ එයා රට ගියපු දවසේම. නමුත් එයා හිතුවේ සතියකින් පස්සේ ඒගොල්ලෝ ගාවට ගියා. සති දෙකකින් පස්සේ ඒගොල්ලෝ ගාවට ගියා. නමුත් එහෙම දෙයක් සිද්ධ වෙලා මේ ඔක්කොම තියෙන මේ බඹයක් තරම් වූ ශරීරය ඇතුලේ. ඇත්තටම පින්නතනි ඕගොල්ලෝ නොබලන්නේ මොකද්ද? මේ ශරීරය දිහා. හැබැයි බුදුවරු බලන්න කියන්නේ මේ යටිපතුලෙන් ඉහළට හිස් මුදුනේ. දැන් බලන්න ඕගොල්ලෝගෙන් අහුවොත් මේ ඇඟ ඇතුලේ මේවා ගැන ඔයාලා කියන්න දන්නේ නැහැ. කියයි කෙස්ලොම් නියදත් මෙහෙම දෙයක් දන්නේ නැහනේ. ඕගොල්ලෝ අල්ලපු ගෙදර ගැන. එයයි යාළු මෙයත් එක්ක. එයයි කන්නේ මේවා. මහත්තයා ගියාට පස්සේ කරන්නේ මේවා. ඔහොම කියයි. ඒ කියන්නේ ඕගොල්ලෝ දන්නේ නැහැ ඕගොල්ලෝගේ මේ ගැන. හැබැයි ඕගොල්ලෝ අනිත් ඔක්කොම දන්නවා. කියනවා ශාරුක් ખાන් ගැන. අම්මෝ දැන් බලන්න එපා කීවෙනි නාට්‍ය රංගපාන්නේ. එයාගේ මේක තමයි රංගපෑවේ. මේකට දම්බු වෙච්ච සම්මානි මේක. ගාන සබන් කෑල්ල මේක টয়ලට් එකට යන්නේ මේකේ. ඔයාලා ඔක්කොම දන්නවා. ඔයාලා දන්නේ නැහැ ශරීර කෝඩුව. ඒ කියන්නේ මේ උපන්දා පටන්ම පුරුද්ද මේ ආයතන හයෙන් එහාට බලන්න. හැබැයි මේ සියල්ල සිද්ධ වෙන්නේ මේ ආයතන හය ඇතුලේ. අන්න ඒක වෙච්ච ප්‍රශ්නේ. මිනිසුන්ට පුරුදුම එළිය හොයා. ඒක දැනුම වශයෙන් හොයන්නේ එළිය. දැන් අපි කියමු හිමාල කන්දේ උස මෙච්චරයි. ඒක මේ භූකම්පනයට මීටර් 4කින් පල්ලෙහාට ඇවිල්ලා. ඒක අයිස් වල ඝනත්වය මේ වෙලාවේ උෂ්ණත්වය මේක දැන් ෆෝන් එකේ සර්ච් කරලා කියනවා සෙන්ටිග්‍රේඩ් අංශක 3ට බහැලා. දැන් ඒගොල්ලෝ දන්නවා මෙතන ඉඳන් හිමාල කන්ද ගැන. ඒගොල්ලෝ දන්නේ නැහැ ඒගොල්ලෝගේ ශරීර කූඩුව ඇතුලේ මොකද්ද වෙන්නේ කියලා. අන්න ඒකනේ ප්‍රශ්නේ. ඒකනේ ප්‍රශ්නේ. ඔයාලා දන්නවා අනිත් මිනිස්සුගේ සියලුම දුර්වලතා දන්නවා. නමුත් ඔයාලගේ දුර්වලතා ඔයාලා දන්නේ නැහැ. අන්න ඒකයි ප්‍රශ්නේ. දැන් බුදුවරු ඇත්තටම කරන්නේ මොකද්ද? මේ එළියට විසිරිලා හිතන්න පුරුදු වෙච්ච මනස අතුලට හරවනවා. ඔක තමයි පටිසෝතගාමි කියලා කියන්නේ. ඔයාලගේ මේ මනස අතුලට හැරුණොත් තේරෙයි මෙන් එහාට කිසිම දෙයක් නැහැ කියලා. ඒක ඇත්ත. ඒ එහාට කිසිම දෙයක් නෑ. එතකොට ඔන්න ඔතෙන්දි තමයි බුදුවරුන්ට මිනිසු ගැන පුදුම අනුකම්පාවක් ඇති වෙන්නේ. දෙවියන් ගැන පුදුම අනුකම්පාවක් ඇති වෙන්නේ. බ්‍රහ්මයන් ගැන මේ ලෝක සත්‍යය ගැන මහා කරුණාවක් බුදුවරුන්ට ජනිත වෙනවා. ඒයි කරුණාව ජනිත වෙන්නේ. සියල්ලෝ එළිය ගැන සියල්ල හොයනවා. නමුත් තමා ගැන කිසිම දෙයක් දන්නේ නෑ. අන්න ඒකයි. ඒකයි බුදුවරුන්ට තියෙන මහා කරුණ. ඒකයි මුනිවරුන්ට තියෙන කරුණාව. මුනිවරුන්ට තියෙන කරුණාව වෙන මොකක්වත් නෙවෙයි. ඔයාලට කන්න බොන්න නැති එක මුනිවරුන්ට ප්‍රශ්නයක් නැහැ. මුනිවරුන්ට තියෙන ප්‍රශ්නේ තමයි ඔයාලා දුක් විඳිනවා එළිය ගැන ඔක්කොම දැනගෙනත් දුක් විඳිනවා. අන්න ඒක ප්‍රශ්නේ. එළිය ගැන ඔක්කොම දැනගෙනත් දුක් විඳිනවා. බලන්න ඔයාලගේ ජීවිතේ උළු කැටයකට වෙනස් කරන්න පුළුවන්. ඔයාලගේ ජීවිතේ දරුවගේ අතකට වෙනස් කරන්න. දැන් ඔයාලගේ දරුවගේ අත කඩාගෙන වැටෙනවා. ඔයාලගේ ජීවිතේ ඉවරයි. ජීවිතේ ඉවරයි. ඔයාලගේ දරුවා අබ්බඝාතයක් වෙනවා. ඔයාලගේ ජීවිතේ ඉවරයි. ඔයාලගේ හිත ඉවරයි. ඔයාලගේ ගොඩනගාගත්ත ඔක්කොම මගේ යාළුවෙක් හිටියා. හොඳට ඉගෙන ගත්ත හොඳ සල්ලිකාර පවුලක රේස් පදිනකින් ඇක්සිඩන්ට් වෙලා කකුල මෙතනින් කැපුවා. තාත්තගේ අම්මගේ එදින කොණ්ඩේ කියලා දැන් බොරු කොණ්ඩ දාන්නේ. ජීවිතේ ඉවරයි. ඒ ඉවර. ඔයාලා එළිය ගැන ඔක්කොම දන්නවා. නමුත් ඇතුළේ වෙන સિદ્ધාන්ත කිසිවක් දන්නේ නැහැ. අන්න එතෙන්දි තමයි බුදුවරුන්ට ඇති වෙන්නේ කරුණාවක් අපි ගැන. අනේ මේ මිනිස්සු සියල්ල හොයනවා ඉපදින ගමන් ඉඳලා තමන් ගැන හොයන්නේ නැතුව. තමන් ගැන හොයාගෙන ගවේෂණය කරන්න. එතකොට තේරෙයි මේ එතනින් එහාට කිසිම දෙයක් මේ ලෝක ධාතුවේ නැහැ. ඔයාලට පේන ඇහෙන සියල්ල මායාවක්. මොකද්ද? මල් පේන්නේ නැහැ. මල් මැවෙනවා. මල් පේන්නේ නැහැ. මල් මැවෙනවා. බුදුවරු පේන්නේ නැහැ. බුදුවරු මැවෙනවා. තාත්තා පේන්නේ නැහැ. තාත්තා මැවෙනවා. අපි කෑම කන්නේ නැහැ. කෑම මැවෙනවා. එච්චරයි.
මේක පුදුම මායාවක්. නමුත් මේකෙන් මිනිස්සු කවදානම් නිදහස් වෙන්නේ? ඒකයි ප්‍රශ්නේ. මේ අපි කොටු වෙලා ඉන්නේ පුදුම මායාවකට. ඒක මහා පුදුම මායාවක්. මිනිස්සුන්ට අල්ලනවා ස්පර්ශ කරන ඔක්කොම තේරෙනවා. නමුත් එහෙම කිසිම දෙයක් සිද්ධ වෙලා ඒකනේ ප්‍රශ්නේ. දැන් අපිට මේ පාරේ ගමන් කරනවා තේරෙනවා. බලන් යනකොට ගමන් කරපු දෙයක් කොහෙද ගමන් කරලා තියෙන්නේ? මේ හිතවල ඉන්නේ ඔක්කොම වෙලා තියෙන්නේ. නමුත් අපි හිතන්නේ මෙතන ඉඳන් අපි ගාලු ගියාමයි කියලා. ගාල් ඉඳන් මෙතෙන්ට නමුත් මුකුත් වෙලා නැහැ. වෙලා තියෙන්නේ හිතක් බිඳිලා හිතක් උපදිලා හිතක් බිඳිලා හිතක් ඉපදිලා. දුරක් පේනවා එච්චරයි. ඒක පුදුම මායාවක්. මේ ලෝක සත්‍ය ඔක්කොම මේ මායාවට අහු වෙලා. දැන් ඊට පස්සේ බලන්න මෙතන මම කියලා ගන්න දෙයක් තියෙනවද කියලා. දැන් මේ සිට් එකේ ගත්තොත් මේ හිත මමද? මේ හිත ඇවිල්ලා අරමුණක් හා සිතවිලි ටික විතරයි. ඊළඟ හිතත් අරමුණක් හා සිතවිලි ටික ඊළඟ හිතත් අරමුණක් හා සිතවිලි ටික ඊළඟට මොකද? නමුත් මෙතන මමෙකුත් පේනවා. මොකද්ද පේන්නේ? මමෙකුත් පේනවා. මමෙකුත් දැනෙනවා. එතකොට මේ සිතවිලි ඔක්කොම එකතු වෙලා විශාල ප්‍රෝඩාවක් මේ සංසාරේ අපිට මවනවා. ඒ තමයි අපි කියලා පුද්ගලේ ඉන්නවයි කියලා අපිට දැනෙන්න සලස්සනවා. අන්න ඒකයි ලොකුම ප්‍රෝඩාව. මාහට මේ මොන හිතේද මම ඉන්නේ? කිසිම හිතක නැහැ. ඒක අරමුණක් එනවා හිත උපදිනවා හිත නැති වෙනවා. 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 එච්චරයි. හැබැයි මේ සිත් ධාරාවේ තියෙන වේගයට මොකද වෙන්නේ? තමන් අපිට අපි ඉන්නවා කියලා දැනෙනවා. ඒකයි අපි වයසට යන්නේ. හැබැයි බුදුවරුන්ගේ සිත් ධාරාව මේ විදියට වැඩ කරාට ඒකේ මමෙක් මැවෙන්නේ නෑ. ඒ මැවෙන්නේ නැත්තේ ඇයි? ඒ මැවෙන්නේ නැති වෙන්න තමන් ගැන හොයාගෙන ඉවරයි. දැන් අපිට හොයන්න තියෙන වෙන මොකක්වත් නෙවෙයි. මම කියන්නේ කවුද කියලා ඇතුලෙන් අහගෙන හොයාගන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔබට හොයාගන්න තියෙන ඔබ ගැන වෙන කාගේවත් ගැන නෙවෙයි. ඔබට මේ මුකුත් කරන්න නෑ මේ ලෝකේ. ඔබ ගැන හොයාගෙන අවසන් වුණාට පස්සේ ඔබේ සියලු ප්‍රශ්න ඉවරයි. හැබැයි ඔබ මුළු ලෝකෙම හොයලා ඔබ ගැන දන්නේ නැත්නම් ඔබේ සියලු ප්‍රශ්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. ඔබට මේ ඔබ සංසාරේ කරන අවසාන පරිශ්‍රණය තමයි ඔබ කවුද කියලා සෙවීම. වෙන මොකුත් නෙවෙයි. අපි මේ ජීවිතේ ගොඩාක් පරිේෂණ කරනවා. හඳට යන්නේ කොහොමද? ඉරට යන්නේ කොහොමද? මේ සෙනසුරුට යන්නේ කොහොමද? ඒ පරිස්සන කරනවා අපි මේ ලෝකේ. ඊළාට අලුතෙන් එළවලුක් උයන්නේ කොහොමද? අලුතෙන් තැඹිලි ගහක් වවන්නේ කොහොමද? ගහ අඩුවෙන් පළදාව ගන්නෙ කොහොමද? කුඹුරේ අවුරුද්දට අස්සන්න 3 පාරක් ගන්නෙ කොහොම? පරීක්ෂණ මිනිසු කරන. හැබැයි කිසිම පරීක්ෂණයක් ආර්ය පරිශ්‍රණයක් නෙවෙයි. මොකද ආර්ය පරිශ්‍රණය? තමන් කවුද කියලා හොයා ගැනීම. ඔබට පුළුවන් නම් ඔබ කවුද කියලා හරියටම කියන්න. මොකද්ද? ඔබ දුකින් නිදහස්. ඔබට පුළුවන් නම් ඔබ කවුද කියලා හරියටම කියන්න. ඔබ දුකින් නිදහස්. අන්න ඒකයි කියන්නේ. හැබැයි මේ ලෝකේ සෑම මිනිස්සෙටම බැරි තමන් කවුද කියලා අනිත් අයට කියන්න. ඔයාලා තමන් කවුද කිව්වොත් මගේ නම සිරිපාල. ඒ කවුද තමන් වෙන්නේ කොහොමද? අම්මලා ඉපදුනාට පස්සේ දාපු එකනේ. මගේ ගම කුරුණෑගල. ඒක මොකද්ද? දැන් ඔකට දාලා තුනක් තුම්පණේ කියලා මගේ ගම තුම්පණේ කියලා තමයි කියන්න වෙන්නේ. මම ඉස්කෝලේ ගියේ කොහෙද? ගමේ ඉස්කෝලේ. ඔය කර නමක් කියන. ඒ මොකද්ද? දැන් ඕකේ නම දාලා තියුණා නම් ගෞතම කියලා කියන්න වෙන්නේ. ඔය ඔක්කොම කියන්නේ ඔයලා එළිය හොයාගත්තු දේවල්. මොන හොයාගත්ත දේවල්ද? එළියෙන් හොයාගත්ත දේවල්. ඇහිඳගත්ත දේවල් කියනවා. දැන් ඔයලා බැරි වෙලාවත් එංගලන්තෙ ඉපදුණා නම් කියන්නේ මං ගියේ කේම්බ්‍රිජ්. මම ඉපදුනේ ලන්ඩන්. මගේ අම්මා කවුද? ඒව තමයි කියන්න වෙන්නේ. ඒ නිසා හොඳට තේරුම් ගන්න. ඔබ හොයාගන්න. ඒ හොයාගන්න තමයි මේ ඔක්කොම උගන්වන්නේ. ඔබ ගැන හොයලා අවසන් වුණාට පස්සේ සියල්ල ඉවරයි. සියල්ල විසඳලා තියෙවි. හැබැයි ඔබ ගැන දන්නේ නැති තාක්කල් සෑහෙන දුක්ඛ ස්කන්ධයක් විතරක් දැනෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඔබ ගැන හොයලා ඉවර වුණාම සියල්ල විසඳිලා තියෙවි. ඒවට තමයි මේ උදව් කරන්නේ. අපි මේ චිත්ත වීතිය ලියමු. මොකද්ද ලියන්නේ? භවාංග. ඊළඟට භවාංග චලන. භවාංග පරිච්ඡේද කියන්නේ ඉතින් මට මේවා පාඩම්. ඊළඟට පංචද්වාරා වර්ජනය. ඊළඟට උපදින ඇහි උපදුනා නම් කියන්නේ මොකද්ද? චක්කු විඥානය.
ඇයි මේක කොටු කරේ? ඒක උපදින්නේ මේ සිත් උපදින තැන නෙවෙයි. ඒක උපදින්නේ කර්මය විසින් හදපු තැන. ඇහි. කොහෙද? චක්කු විඥාන. ඊළාට තියෙනවා සම්පටිච්ඡන්නය. මේව ඔක්කොම නම් විතරයි හොඳ සිරිපාල ගුණපාල ඒ වගේම මේ. ඊළාට සම්තිරණ. ඊළාට වොත්තපන. ඊළාට ජවන්. ජවන් කියන එකේ තේරුම මොකද්ද? අධික වේගයක් තියෙන සිත්. ඒ කියන්නේ මේ හැම සිතක්ම උපදිනවා චේතනාව කියලා එකක්. මොකද්ද? චේතනාව. හැම සිතකම චේතනාව කියලා උපදිනෝනේ. මොකද සිතකට උපදින්න බෑ සිතුවිලි හතක්වත් නැතුව. ඒකක් තමයි මොකද්ද? චේතනාව. මේ දක්වාම චේතනාව නිදි. වත්තපණය දක්වාම චේතනාව නිදි කියන්නේ ඇයි උපදිනෝ? උපදින බව දන්නේ නැහැ. දැන් ඔයාලා දන්න අලුත ගේන මනමාලිත් දන්නෝනේ. අන්න ඒ වගේ. දැන් කොහමද අලුතෙන් ගෙදරට එනකොට එන්නේ? ඔයාලා බලන්න ගියපු විදිය මතක ඇතිනේ. කොහමද වෙන්නේ? ගෙදරට එනකොට එකට ගානින්නත් බෑ. දෙකට ගානින්න බෑ. දැන් මොකද වෙලා තියෙන්නේ හොලගේ වල වලට? පාලන බලය කොහෙලා ගියත් එන්නේ. දැන් ගෙදර ආයත මොකෝ වෙලා තියෙන්නේ? අන්න ඒ වගේ සිද්ධියක් මෙතන වෙන්නේ. දැන් බලන්න පළවෙනි දවසේ ගෙදරට එනකොට එක්කගෙන එනකොට කියන්නේ මනමාලි. ඊට පස්සේ දකුණු පළාතේ කියන අම්මණ්ඩි. අම්මණ්ඩි. මෙතෙන් දක්වාම මනමාලි. මෙතනින් පස්සේ අම්මණ්ඩි. ඊට පස්සේ මුළු මාමණ්ඩි යන්නත් ඕන මනමාලි කියන විදියට. අම්මණ්ඩි කියන විදියට. එතකොට මොකද්ද වෙන්නේ? නැන්දම්ම යන්නත් ඕන අම්මණ්ඩි කියන විදියට. මාර ප්‍රශ්නයක්. ඒ වගේ මේ දක්වාම චේතනාව මෙතෙන්ට එනකන් එයාගේ බලය පෙන්වන්නේ නැහැ. බලය පෙන්වන්නේ කොහොමද? මහත්ය අල්ලගෙන සම්පූර්ණ ඉවරයි කියලා තේරිච්ච දවසට. මෙතෙන්දි ඉවරයි. ගොත්තපණේ පස්සේ ඉවරයි. ඊට පස්සේ තියෙන අම්මණ්ඩිගේ බලය තමයි කවුද? චේතනාව නැගිටිනවා. කවුද නැගිටින්නේ? චේතනාව. චේතනාව බලවත් වෙන්න පටන් ගන්නවා. බලවත් වූ චේතනාවෙන් තමයි සකස් කරන්නේ මොකද්ද? කර්මය සකස් කරනවා. දුබල චේතනාවලුත් කර්මය සකස් කරනවා. මොකද්ද සකස් කරන්නේ? නමුත් ඒවට විපාක දෙන්න බෑ. මොකක් කරන්න බැරිද? විපාක දෙන්න බෑ. දැන් අපි ගත්තොත් කුඹුරේ වපුරන වී ඇට තියෙනවා. ඒ වී සමහර ඇට තියෙනවා ඇතුළ බොල්. බොල් ඇටයට පැලයක් හදන්න බෑ. හැබැයි සමහර ඇට තියෙන බොල් නැහැ. ඒවට හොඳට පැල හදන්න මේ දක්වාම ඇති වෙන ඇට බොල් ඇට. මොන ඇටද? මේවෙන් මුකුත් හදාගන්න බෑ. මෙතනින් ඇති වෙන ඇට සුපිරි ඇට. මේවා අනිවාර්යෙන් පැල රෝපණය කරන්න පුළුවන්. තේරුණා? දැන් මෙන්න මේ දක්වාම බුදුහාමුදුරුවෝ කියන්නේ මොකද? පුරාණ කර්ම. මොන කර්මද? පුරාණ කම්ම. මේ ටික මොකද්ද? නව කර්ම. එනවා පුරාණ කර්ම කියන්නේ මේ අවස්ථාව මේ සිත් ටික පහළ වෙන්නේ පෙර මොකක්ද? පෙර ඇති කරගත්තු කර්මයක් නිසා. කර්ම නිසානේ උපදින ඔය හිත් ටික. එතකොට මේ පින්නතුන්ට මේ තෙලුන් මල මේ දක්වාම මැවෙන්න උදව් වෙන්නේ මොකද්ද? එහෙනම් මේ පෙර හදපු ෆිල්ම් එක. මේක මොකද්ද? පෙර හදපු ෆිල්ම් එක. දැන් ඔයාලට මාව පේනවනේ. ඒ වල පෙර හදපු ෆිල්ම් එකක්. දැන් මම කියන ඒවා අහලා මම දිහා බලන නව කර්ම ජනිත කරනවනේ. ඒක තමයි මොකද්ද? විකාශනය වෙන්න නියමිත නිව් ෆිල්ම් එක. ඒ කියන්නේ තාම පෙන්ඩිං. දැන් තේරෙනවද මේ සංසාරේ යන විදිය? ඒ කියන්නේ ඔහෙලා පෙර චිත්‍රපටියක් බලනවා. තව චිත්‍රපටියක් හදනවා. අන්න ඒකයි වෙන්නේ. ඒක හරි පුදුම දර්ශනයක්. ඔය චිත්ත වීතියෙන් කියන්නේ. දැන් උදාහරණයක් අස්සේ අපි යනවා කොහේ හරි සිනමා ශාලාවකට. කොහෙටද යන්නේ? සිනමා ශාලාවකට. කවුද ගිහිල්ලා තියෙනවනේ? ගිහිල්ලා තියෙනවද? චිත්‍රපටියක් බලන්න සිනමා ශාලාව මොකටද ගිහින් තියෙන්නේ? ඒ තරුණ කාලේ ගියේ නේ? ගියේ. හරිද? දැන් චිත්‍රපටි හෝලේ චිත්‍රපටියක් බලන්න ගියාම අපි ගිහිල්ලා වාඩි වෙනවා. ඒ දින අන්ධකාරයක තියෙන මොකද්ද? ඔයාලා දැකලා තියෙන ලයිට් දාපු චිත්‍රපටි හෝල්. ඒ දින විවේක කාලෙට දාන විවේක කාලෙට. දැන් ඔය ගිහිල්ලා වාඩි වුණාට පස්සේ මොකද වෙන්නේ? දැන් ඒ નિયમિત වෙලාවට නම් ටික වැඩලා චිත්‍රපටිය පටන් ගන්නවා. මෙන්න ටික වෙලාවක බක බක ගාලා hina වෙනවා. මෙන්න ටික වෙලාවක අඬනවා. මෙන්න ටික වෙලාවක ඉස්සරහා පුටුවට පයින් ගහනවා. එයි මොකෝ මේ වෙලා තියෙන්නේ? මොකෝ මේ පණු කැවිල්ල හැදිලා තියෙන්නේ? එතන මොකුත් නැහැ. එතන තියෙන්නේ
ප්‍රොජෙක්ටර් එකකින් අර බිත්තියට මොකද වෙන්නේ? ඉලෙක්ට්‍රෝන ටිකක් වදිනවා. වදිනකොට මොකද වෙන්නේ? වර්ණ ඡායා ටිකක් මොකද ඇහැ විසින් ඇතුලේ ඔයලා මේ දක්වා ෆිල්ම් බලලා තින්නේ අතන යන එකද ඇතුලේ හදපු එකද? ඔයලා හිතුවේ මොකක් බැලුවයි කියලා. අරක බැලුවයි කියලා. එතන ෆිල්ම් එකක් නැහැනේ. එතන ඔයද ෆිල්ම් එක. එතන තියෙන වර්ණයයි සද්දයයි විතරයි. ෆිල්ම් එක බැලුවේ හැදුවෙත් ඔයලා බැලුවෙත් ඔයලා. ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒක මේක අධික කතාවක්, ගැඹුරු කතාවක්. එතන මේ සිනමා ශාලාවක තියෙන පෙරහදපු ෆිල්ම් එක. එතන මේ වෙලාවේ රංගපාන එක නෙවෙයි. එතන නමුත් අපිට hina යනවා. අපිට ඇඬෙනවා. හැබැයි ඒගොල්ලෝ හොඳට මේ පන් එකේ වෙලා කනවත් ඇති. පවනක් චිත්‍රපටි බලලා එනකොට මේ කඳුළු පිහිදා එනවා. මං අහන්නේ මොන මොඩ් ඉන්නද දැන් අපි චිත්‍රපටි ශාලාව බලන්නේ එතන තියෙන චිත්‍රපටියක් කවදාවත් කවුරුවම බලලා නමුත් අපිට ඇඬෙනව නේද? hina යනවා. උඩ පනිනවා. කඳුළු පිහිදා එනවා. කො බලන්න චිත්‍රපටි බලලා hina වෙච්ච ඇත උස්සා. hina වෙලා. අඬපු අය. අඬලා තියේ මොන චිත්‍රපටිය බලලා? නේ? දැන් ඔය බලන්න ඒ මොකද්ද මේ මල විකාරයක්නේ. නමුත් අපිට ඒව සිද්ධ වෙනවා. ඒකම තමයි මේ ජීවිතේ වෙන මොකක්වත් නෙවෙයි. දැන් මේ චිත්‍රපටියේ කොළඹ ඉඳලා යනවා මේ කොහාටද යන්නේ? නුවරඑළිය. එතකොට අපි දැන් කොහෙද ඉන්නේ? නුවරඑළියේ. ඒ චිත්‍රපටි එකපාරට යන වාහනේ පෙරලා. එතකොට අපි පෙරලනවද නැද්ද? හයියෝ හම්මෝ කියලා කිය. මොකද්ද මේ වෙන්නේ? ඒකම තමයි මේ ජීවිත වෙන මොකක්වත් නෙවෙයි. ඔයාලට පුළුවන් නම් චිත්‍රපටියක් වගේ මේ ජීවිතේ යන මෙකැනිසම් එක අල්ලන්න ඔයාලා දිනු. හැබැයි ඒක පෙන්වන්නේ දිමාන තලයක. මොන තලයකද පෙන්වන්නේ? දිමාන ත්‍රිමාන තලයක. හැබැයි ඔයාලගේ මේ ෆිල්ම් එක එන්නේ මොකකද? තල එන්න සංඛ්‍යාවක. අන්න ඒක ඔයාලට අල්ලන්න බැරි. ඔයාලා හිතුවට මේ ත්‍රිමානයි කියලා මේක ත්‍රිමාන නෑ. මේක ත්‍රිමාන නෑ. මේක ත්‍රිමාන තලයක්. අපිට පේන්නේ ත්‍රිමානයි කියලා. මේ ත්‍රිමාන නෑ. ත්‍රිමාන නම් ඔයාලා මේ වැඩේ අල්ලනවා. ඔයාලා මේ මල් පෝච්චේ බොරුවක් කියලා අල්ලනෝනේ. අල්ලනවා. මේක ඔයාලට නොදැනෙන මාන තියෙනවා මේකේ. ඒවා හොයාගන්න පුළුවන් Taman ගැන ගවේෂණය කරනකොට. එතකොට පින්නතුනේ ඒ චිත්‍රපටිය අපිට දැන් මේව තේරුම් ගන්න ලේසි. නමුත් බොරු චිත්‍රපටි වලටත් අපි hina වෙලා අඬනවා නම් සැබවින්ම මේකත් බොරු චිත්‍රපටියක් තමයි. මේකට කොච්චර අඬනවද? කොච්චර රණ්ඩු වෙනවද? කොච්චර hina වෙනවද? අද ඔහෙලා අවබෝධ කරගත්තාන් පස්සේ තේරෙයි හයියෝ මේ දාකල් මම ෆිල්ම් එකක් බැලුවා විතරයි. ඒකයි තියෙන ප්‍රශ්නේ. හැබැයි මේක අවබෝධ වෙන්න බැරි විදියට අන්ධකාරයක් තියෙනවා. දැන් අර චිත්‍රපටි ශාලාවල හැමතැනම මේ වගේ ලයිට් දාලා. මේ දැන් සුදු බෝඩ් එකක් යනවා. එච්චර විඳින්න පුළුවන්ද? බෑ. එහෙනම් මේ බොරු චිත්‍රපටියක් ඇත්ත වශයෙන් පෙන්වන අන්ධකාරයක් ඕන. මොකද්ද ඕන? මෙන්න මේ සෑම හිතකම තියෙන අන්ධකාරයක්. ඒකට කියනවා අවිද්‍යාව කියලා. මොකද්ද කියන්නේ? මේ හැම හිතක් තියෙන අන්ධකාරයක. මේ අන්ධකාරයේ තුලින් තමයි මේ සිත් ගොඩ ඔක්කොම මේ ෆිල්ම් එක මවන්නේ. එතකොට මෙන්න මේ හිත වලට අන්ධකාරයට ප්‍රතිවිරුද්ධ වූ ආලෝකය බුදුහාමුදුරු දා කරන ධර්මයෙන්. ඒ ආලෝකය එනකොට තමයි මේ ෆිල්ම් එක ටික ටික බොඳ වෙලා යන්නේ. ඔයාලා මේ සපයන්නේ ආලෝකය. ඒ ආලෝකය තුල තමයි ඔයාලට මේ ටික මේ ප්‍රෝඩාවක් කියලා දැනෙන්න පටන් ගන්නෙ. ඒ තුල තමයි මේක බොඳ වෙලා යන්න පටන් ගන්නෙ. එතකොට පිනදෙන ඔන්න ඔය වගේ තමයි. දැන් ලෝකේ චිත්‍රපටි දියුණු වෙලා වැඩි. දැන් තියෙනවා 3D තියෙනවා, 7D තියෙනවා, 6D තියෙනවා. හරිද? දැන් ලංකාවට මම හිතන්නේ ඇවිල්ලා නැහැ. ආවොත් ඕගොල්ලෝගේ අනිවාර්යෙන් බලන්න යන්න. බලන්න කියලා ඔයලා මේ පුටුවේ වාඩි වෙච්ච ගමන් ඔයාලට මොකද වෙන්නේ? අර සාමාන්‍ය චිත්‍රපටියක් යනකොට කෑ ගහන්න යන්නේ හයිය. අරගේ මරලා තෝණි දෙනවා. ඔයලා හිතන්නේ වැටෙනෝම තමයි කියලා. වැටුනම තමයි කියලා. නමුත් මුකුත් වෙලා අන්න ඒකයි ප්‍රශ්නේ. දැන් අපි මේ පාරේ යනකොට දැන් ඔයලට පේනවා මේ අනිත් අය ඉන්නවයි කියලා. මේක ෆිල්ම් එකක්. මොකද්ද? නමුත් ඔයලා ගිහිල්ලා ඇල්ලුවොත් එයා ඉන්නවා. ඔයලා හිත හොයාගන්න බෑ. ඔයලා තියෙන මේ අතපය හතර තියෙනවයි කියලාම පේනවා. ඇල්ලුවොත් එහෙම එකක් ඉනිසා හිතා ගන්න බෑ. නමුත් මේ සියල්ල මවන්නේ මනස. කවුද මවන්නේ? මේ සිත් ගොඩ. බුදුහාමුදුරුවෝ මේවට මේ නම් දීලා මේ සිතක හැටි අපිට පෙන්නලා. එච්චරයි. මේ පෙන්නපු දේ තමන් ඇතුලෙන් දකින්න ඕන. මොකක් කරන්න ඕනද? ඒ දකින්නේ සතිපට්ඨානේ වඩන අය. මොනව වඩන අයද? සතිපට්ඨානේ වඩන අය දැකලා මේ ප්‍රෝඩාව අල්ලනවා. චිත්‍රපටියේ අල්ල ගන්නවා.
අල්ලුවට පස්සේ එයා තව චිත්‍රපටි හැදෙන්න දෙන්නේ නැහැ. හැදෙන්න දෙන්නේ නැහැ නෙවෙයි. ඒක දැක්කට පස්සේ ආයිත් ඒක රස විඳින්න බෑ. අන්න ඒක රහතන් වහන්සේට චිත්‍රපටියක් හදන්න නෙවෙයි. හදන්න ඕන හේතු නැහැ. ඇයි හේතු නැත්තේ? ඒක සියල්ල මායාවක් කියලා අවබෝධ කරලා ඉවරයි. අන්න ඒකයි. සියල්ල මායාවක් කියලා අවබෝධ කරලා ඉවරයි. නිසා උන්වහන්සේලාට නැවත නව කර්ම හැදෙන්නේ නැහැ. මොන කර්ම හැදෙන්නේ නැද්ද? නව කර්ම මේවා හැදෙන්නේ නැහැ. හැබැයි පෙර කර්ම පවතිනවා. මොකද පවතින්නේ? ඒ නිසා උන්වහන්සේලාට කැමැත්තෙන් හෝ අකමැත්තෙන් මොකද්ද වෙන්නේ? හදපු චිත්‍රපටය බලලම යන්න සිද්ධ වෙනවා. මොකද්ද වෙන්නේ? හදපු චිත්‍රපටය බලලම යන්න නෑ. මුගලන් මහ රහතන් වහන්සේට ගැහුවා දාගෙන. අන්තිමට මොකද්ද කිව්වේ? බව 500ට කලින් අම්ම මරපු එකේ විපාකය ආවෙච්චරයි. දැන් අපිට දාගෙන ගහනවා. අපිට පණ ආපු ගාම මොකද කරන්නේ? පොලිසිය කියලා මහා පැමිණිල්ලක් ලියනවා. ගැහුවා මුම් ටික ගැහුවා. මොකක් එකක් නැති කර ගන්න ඕන කියලා ලියනවා. ලියලා මොකෝ වෙන්නේ? නව කර්ම හදන මොන කර්ම හදනවද? උන්වහන්සේ පෙර කර්මෙ වින්දා. හැබැයි නව කර්මෙ හැදුවේ උන්වහන්සේ නිදහස්. මොකක් වුණාද? අයිත් බලන්න ෆිල්ම් එකක් නැහැ. ඇයි සියල්ල අවබෝධ කරලා ඉවරයි. එහෙනම් තමා ගැන හොයාගෙන ඉවරයි. අන්න ඒකයි. තමන් ගැන හොයාගෙන මම කියන්නේ කවුද කියලා හොයන් ඉවරයි. මම හැදෙන හැටි හොයන් ඉවරයි. මුළු විශ්වයම හොයාගෙන මුළු විශ්වයම හොයලා ඉවරයි. විශ්වයේ කිසිම රහසක් මුනිවරුන්ට නැහැ. මොකද්ද විශ්වය? මෙන්න විශ්වය මේ ටික තමයි. මෙන්න විශ්වය මෙතෙන් එහාට විශ්වයක් නැහැ. ඔයගොල්ලෝ දැන් අඟහරු ගැන හිතන්න. කවුරු ගැනද? අඟහරු යුද්ධයට අධිපති රතු ගහය. කුජ කියලා කියන්නේ. දැන් කුජ මාලක් දාගෙන තියෙන සමහර අය. අන්න හිත. අඟහරු. ඒ අඟහරු ඉන්නේ කොහෙද? මෙතන මැවෙන්නේ අඟහරු. වෙන කොහෙවත් නැහැ. ඒක මේ මැවෙන එක තමයි හොයාගෙන යන්නේ. වෙන මොකක්ද හොයන්න බෑ. ඔයලා විශ්වයේ හිත එකම තැනක අතරමං වෙලා. මේ පේන දැනෙන සියල්ල මායාවක්. මොකද්ද? මායාවක්. මේ පේන දැනෙන සියල්ල පවතින මොනව පැවතුනොත්ද? හිත පැවතුනොත් හිත. දැන් ඔයලා හිත මේ වෙලාවේ නැති වෙනවා. දැන් ඔයලා මොනවයි තියෙන්නේ? ඔහෙලගේ හිත පවතින කම විතරයි මේ සියල්ල පේන්න තියෙන්නේ. සියල්ල ඇහෙන්න තියෙන්නේ. හිත එකපාරටම නිරුද්ධ වෙනවා. මොකක් වෙනවද? නිරුද්ධ වෙනවා. නිරුද්ධ වුණොත් මොකෝ වෙන්නේ? ඔහෙල මොනවයි තියෙන්නේ? මොනවයි තියෙන්නේ? බල්බ් තියෙනවද? එහෙනම් මෙන්න මේ විදිහට පෙර කර්මයට අනුව මෙතනින් පුරුදු කරගෙන ගියාට පස්සේ එක වෙලාවක මේ ජවන් සිත් වලින් තුන්වෙනි ජවනය නිරුද්ධ වෙනවා. මොකද්ද වෙන්නේ? තුන්වෙනි ජවනය නිරුද්ධ වෙනවා. නිරුද්ධ වුණා කියන්නේ මොකද වෙන්නේ? තමන්ගේ මනෝලෝකය ඉවරයි. ඒ කියන්නේ ඕගොල්ලෝ පරිපූර්ණම නිදහස්. පරිපූර්ණ නිදහස්. ඒක තමයි මට අද කියලා දෙන්න තියෙන්නේ. වෙලාවක 8:05. එතකොට පින්නතනේ දැන් මේක ලොකුවට ඔලුවට දාගන්න එපා. දැන් ඕගොල්ලන්ට ඕනේ නිදහස් වෙන විදිය මේ වෙන වැඩේ. ඒ නිසා තමයි මම මේවා කියන්නේ. නමුත් ඕව දැනගත්ත කියලා නිදහස් වෙන්න ඔහෙලා ගැන හොයන්න ඕන. මමත් ඒ හොයන්න ඕන. මොකද්ද හොයන්න ඕන? මාර පන්තියක හොයන විදි. මේක දැන් මම මේ කියා දෙන අනුකම්පාවට. අනුකම්පාව කියන්නේ මෙන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මේ දැනුම ඔලුවට ගත්ත කියලා ඇති වැඩක් නැහැ. ඒක ඔයාලට ඕන තව කාට හරි කියා දෙන්න පුළුවන්. මෙන්න මෙහෙම සයන්ස් එකක් තියෙන එච්චරයි. එච්චරයි. ඒක කියා දුන්න කියලා එයාට ඊතර වෙන්න බෑ. ඔයාලට ඊතර වෙන්න. ඔයාලා ඊතර වෙන්න නම් ඔයාලා හිත ඔයාලා හොයාගන්න. තමන්ව හොයාගන්න ඕන. තමන්ව හොයාගන්න. ඒක හොයාගන්න වැඩි කාලයක් යන්නේ නැහැ. කවුරු හරි තමන් ගැන හෙව්වොත් බුදුහාමුදුරුවෝ කියන විදිහට උපරිම අවුරුදු 7යි. උපරිම අවුරුදු කීයද? 7යි. නැත්තම් දවස් 7යි. සුපිරිම දැන් ඔය මේ පින්නතුන් මේ අද ඉඳලා නෙවෙයි තමන් ගැන හොයාගෙන ආවේ. සංසාරිකව ඉඳලා හොයන් ආවා. හොයලා හොයාගන්න බැරි එක හිරයක් තියෙනවා නම් මේ අහන දේශනාවකේ හිරය ආපු ගමන් හිත නිදහස් වෙනවා. නිදහස් වෙනවා. එයි දැක ගන්නවා මේ විශ්වයේ තියෙන එකම සත්‍ය. මොකද්ද? එකම සත්‍ය දැක ගන්නවා. එකම සත්‍ය තියෙන්නේ මේ හිත නිරුද්ධ වුණාට පස්සේ. මේ හිත නිරුද්ධ වුණාට පස්සේ තියෙන්නේ මොකද්ද? එකම සත්‍ය. මේ හිත තීනකන් තියෙනවා සත්‍ය දෙකක්. මොකද්ද සත්‍ය දෙක? මේ හිත ටික තියෙනකන් ඔහෙලට තියෙන සත්‍ය දෙකක්.
අසත්‍ය දෙකක්. නමුත් අපි කියමු සාමාන්‍ය ලෝකේ අපි සත්‍ය කියලා පිළිගන්නේ මොනවද? හොඳ නරක. සුදු කළු. යහපත අයහපත. ඊළඟට දුර ළඟ. ඊළඟට නිന്ദා ප්‍රශංසා. ලාභ අලාභ. යස අයස. සැප දුක. ඔය හිට් ටික තියෙනවා. ඔය ශබ්දකෝෂයක් අරගෙන ශබ්දකෝෂයේ තනිකරම තියෙන ඩබල් මොනවද තියෙන්නේ? මේ හිත් පහළ වෙනකන් තියෙන ඩබලක්. හිත නිරුද්ධ වුණා. මේ හිත් පහළ වෙනකන් මේ ඩබල තියෙන කාට සාපේක්ෂවද? මට සාපේක්ෂව. හොඳ තියෙන්නේ මට සාපේක්ෂව. සුදු තියෙන්නේ මට සාපේක්ෂව. ඒ ඔක්කොම තියෙන්නේ කවුරු තියෙනකන්ද? හිත තියෙනකන්. මොනවද තියෙනකන්ද? හිත තියෙනකන්. හිත නැති වෙච්ච ගමන් මම නැහැ. මම නැති වෙච්ච ගමන් ඩබල් නැහැ. නිදහස්. ඔයලගේ හිතට ওই දෙක දැනෙනකන් නිදහස් නැහැ. හොඳ කරන්නත් වෙනවා නරක කරන්නත් වෙනවා. සුදු හොයන්නත් වෙනවා කළු හොයන්නත් වෙනවා. දැන් බලන්න ඔයලා දන්නවද වචනයක් දන්නවද දෙකෙන් එහාට ගිය? පුළුවන් බෑ. ආදරේ නැහැ. සෑම ක්‍රියාපදයක්ම තියෙන දිත්වයක්. මොකක්ද තියෙන්නේ? ඒ වගේ බලන්න ඉංග්‍රීසි භාෂාවේ තියෙන don't කියලා තියෙනවා. no don't know. ඒ ඩබලක් තියෙන්නේ. මොකක්ද තියෙන්නේ? හැම භාෂාවක්ම එහෙමයි. ඒ කියන්නේ අපේ මේ මනෝලෝකයේ හැම විටම දුවන්නේ දිත්වයක් තුල. මොකක්ද තුලද? දිත්වයක් තුල. මම ඔය කියා දීලා තියෙනවනේ. ඊළාට පින්නතුනේ හිත මේ සියල්ලම නිදහස් වුණාම ඒකත්වයකට යනවා. මොකකට යනවද? එන්නේ එච්චරයි ලෝකේ එකම සත්‍යය. ඒක තමයි නිවන. ඒක මොකද්ද? නිවන. ඔන්න ඔච්චරයි විශ්වයේ සත්‍යයක් තියෙන. අනිත් ඔක්කොම බොරු. අනිත් ඔක්කොම ඒ සුදු කළු හැදුවේ කවුද? අපේ මේ පිළිසුදු වෙන සුදු කළු දුන්නේ අපේ අම්මා තාත්තා. දැන් ඔයාලා මෙතන සුදු ඇඳන් එනවා. පුංචි කාලේ කොනක් කළු ඇඳන් යන්න ඕනේ කියලා ධර්ම දේශනාවල මොකක්ද ඇඳන් එන්නේ? කළු. දැන් අර මුස්ලිම් ගෑනු අය කළු ඇඳන් යනවා. ඒගොල්ලෝගේ ශ්‍රේෂ්ඨ වර්ණය කළු. අපේ ශ්‍රේෂ්ඨ වර්ණය ඔය ඔක්කොම අපිට උගන්වපුවනේ. දැන් අපිට කියනවා මහත්තයා මරුණම hina වෙන්න කියලා. එතකොට ඔයාලා මොකද්ද කරන්නේ? ඔයාලා අඬන්නේ නැහැ එහෙනම් මොකද්ද වෙන්නේ? hina. ඔයාලා මරුණම අඬන්නේ කිව්ව නිසා අඬන්නේ. ඔයාලා කියනවා නින්දා කරාම ඔහෙලට කියනවා නින්දා කරාම හැම සැප සම්පතක්ම ලැබෙනවා. එහෙනම් අද ඔයාලා බලන් ඉන්නේ මොකක් කරන්නකන්ද? නින්දා. ඔගේ අනිත් පැත්ත උගන්වපු එකයි ප්‍රශ්නේ උනේ. ඔය ඔක්කොම වෙලා අතරමං වෙලා තියෙන හිතට දාගත්තු දේවල් වලින්. එතකොට ඒ දාගත්තු දේවල් නැති වෙන්නේ හිත නිරුද්ධ වුණොත්. නිරුද්ධ වුණොත් එකම සත්‍යයක් තියෙනවා. ඒ මොකද්ද? නිවන. ඊට එහා නිදහසකුත් නැහැ. ඊට එහා සත්‍යකුත් නැහැ. ඒ නිවන තමයි මේ හැමතැනම තියෙන්නේ. මේ හැමතැනම නිර්වාණය පවතිනවා. හැබැයි ඔයලා හිත වැඩ කරන නිසා ඒක පේන්නේ නැහැ. හිත නිරුද්ධ කළා තමයි නිවනටපත් වෙන්න තියෙන්නේ. ඒ නිරුද්ධ කරන මාර්ගයක් තියෙනවා. ඒක ඉතින් මම මේ දැන් දිගින් දිගටම කියාගෙන යනවනේ මාර්ගය මොකද්ද කියලා, කරන විදිය මොකද්ද, වැඩේ මොකද්ද කියලා. නේ? දැන් මේ දවස් ටිකේම කිව්වා කොහොම මොකද්ද මාර්ගය හිත නිරුද්ධ කරන්න. කොහොම වුණාමද හිත නිරුද්ධ වෙන්නේ? මම ඔයාලට එකක් කියන්න. එහෙම හිත නිරුද්ධ වෙච්ච අත්ය දැකපු අය ඉන්නවා. ඒක විතරක් හිතුම් ගන්න. දැන් ඔයාලට මම මේ කියන්නේ හොයන්න නෙවෙයි, හොයලා වැඩක් නැහැ. ඇයි හොයලා වැඩක් නැත්තේ? ඒකට Tamanට සාක්කියක් නැහැනේ. Tamanට සාක්කියනකම් කවුරුත් පිළිගන්න එපා. මම ඔයාලට වීරිය වැඩෙන්න කියන්නේ දැන් මම මෙහෙම ධර්මයේ දේශනා කළා ඒ ඒකත්වයේ දැකපු අය ඉන්නවා. ඒ කියන්නේ හිත නිරුද්ධ වෙච්ච අය නිරුද්ධ ස්වභාවය දැකපු අය ඉන්නවා. ඒ කියන්නේ නිර්වාණය ප්‍රත්‍යක්ෂ කරපු අය ඉන්නවා. දැන් ඒගොල්ලන්ට තියෙන හිතේ ඉතුරු ටිකත් විනාශ කරගෙන නිවනටපත් වෙන්න විතරයි. නිර්වාණය දැක්කොත් එයයි සෝතාපන්නයි. මොකද්ද? ඒ නිර්වාණයත් එක්ක ඒකාත්ම වුණොත් රහත්. මාර්ගයක් තියෙනවා අවසානයක් තියෙනවා එච්චරයි. මාර්ගයක් තියෙනවා අවසානයක් තියෙනවා. මාර්ගයට පැමිණීමක් තියෙනවා අවසානයක් තියෙනවා. පැමිණිච්ච දේ තුල ඒකාත්මික වුණාම අවසන්. දැන් කී පැත්තකින් කියාද මමත්වයෙන් කියා දීලා තියෙනවා. නේ? එතකොට සිතුවිලි අත්තරින ක්‍රම වලින් කියා දීලා තියෙනවා. මොනවයි තව කියා දෙන්න ඕන? දැන් මේ පිටුන තාම මොනවයි කියලා දෙන්න ඕන? අභිධර්මයෙන් කියා දීලා තියෙනවා. විපාක සිත් වලින් කියා දීලා තියෙනවා. මම අහන්නේ මම තව මොනවයි කියලා දෙන්න ඕන? කරගන්න මිනිස්සෙට ඇති වෙන්න කියලා තියෙනවා. අඩුතරමේ රහත් වෙන්න නෙවෙයි මානසික නිදහසට යන්න පුළුවන් කියලා දැනගන්න තැනට යන එක සතර අපායෙන්
ඒතෙන්ට කියලා දීලා තියෙනවා. පැවිදි වෙන්න නෙවෙයි. මේ මමත්වෙන් නිසා දුක් විඳිනවයි කියලා කියලා දීලා තියෙනවා. ඊට එහා දෙයක් ඕනද? මහානි ඊට එහා දෙයක් කවුරු හරි කියලා දෙන්න ඕනද? මේ ලෝකේ. ඔයගොල්ලෝ මම මේ DVD තියක සති 20න් පස්සේ කියා දීපුවාන් තියලා ඔයාලට හැමදේම තියෙනවා. මහානි තවත් දේවල් කියලා දෙන්න ඕනද? කාට හරි. දැන් මේ චිත්ත වීතිය ඕන මට තවත් ගැඹුරට කියන්න පුළුවන්. මේ ප ဋ ාණින් කියන්නත් පුළුවන්. නමුත් මං අහන්නේ මෙච්චරත් හිත නිදාස් කරගෙන යන්න පාර මෙහෙම ඇඟිල්ලෙන් අන්නලා පෙන්නදි තා මිනිස්සෙට මොනවද කියලා දෙන්න ඕන. ඒ කියන්නේ ඒක යන්න බැරි වුණොත් ඔයලගේ කර්මෙම තමයි. ඒක මගේ වරදා නෙවෙයි. ඒක බුදුහාමුදුරන්ගේ වරදක් නෙවෙයි. උන්වහන්සේ ඒ යන පාරට සම්මුති වචන එකතු කරලා අපිට කිව්වා. ඔයලා ගිහිල්ලා උපරිම නිදහසට යන එකත් ඔයලට බාරයි. ඒ නිදහසට යන්නේ නැතුව මොකද්ද? අතරමං වීමත් ඔයලට බාරයි. ඒක කාට මොකද බුදුරජාන් වහන්සේටවත් අපි වෙනුවෙන් ගමන් කරන්න බෑ. එහෙනම් මං කොහොම ගමන් කරන්නද? ඒ කියන්නේ අපිට අපිව හොයලා දෙන්න බුදුහාමුදුරන්ට පුළුවන් උදව් කරන්න විතරයි. හොයලා දෙන්න බෑ. හොයා ගන්න විදිය කියන්න පුළුවන්. හොයලා දෙන්න බෑ. අන්න ඒකනේ ප්‍රශ්නේ. තමන්ම හොයා ගන්න. ඔහෙලා අවසානයේට මං රහසක් කියන්න. අන්තිමට ගුරුවරයා තමන්ම විතරයි. වෙන කවුරු ගුරුවරයෙකුත් නැහැ. ගුරුවරයා තමන්ම විතරයි. ගෝලයා තමන්, ගුරුවරයා තමන්. ඒ කියන්නේ මේ ගමනේදී අපි සම්මුතිය ජීවිතේ එකිනෙකාත් අයත් එක්ක සම්බන්ධතා තියෙනවා, යාළුකම් තියෙනවා, මිත්‍රකම් තියෙනවා, බැඳීම් තියෙනවා. නමුත් එකක් හොඳට මතක තියාගන්න. තමන්ට තමන් අර කවුරුවක්වත් නැහැ. වෙන කවුරුත් නැහැ. ඔයාලා මොන දරුවෝන්ගේ ගැන, යාළුවෝන් ගැන, හාමුදුරුවෝ ගැන ඔය ඕන කෙනෙක් ගැන හිතන්න. නමුත් ඔබට ඔබ පමණයි. මට එහෙම කියන්න පුළුවන් ඔයගොල්ලන්ට මං ඉන්නේ එහෙම එකක් නැහැ. මේ මාර්ගය යනකොට එහෙම එකක් දැනෙන්නේ නැහැ. ඔයගොල්ලෝ හිතුවොත් අන් සියලු දෙනාට ඔයගොල්ලෝගේ අයිතිය බාර දුන්නොත් ඔයාලා ඉවරයි. ඔයාලා සදාටම මහ විශාල වලකට වැටෙනවා. ඔබේ නිදහස ඔබට අර වෙන කාටවත් බාර දෙන්න එපා. පන්සලට බාර දෙන්න එපා, පල්ලියට බාර දෙන්න එපා, භෝගහට බාර දෙන්න එපා, කෝවිලට බාර දෙන්න එපා, හඳානට බාර දෙන්න එපා. ඒ සම්පූර්ණම නිදහස දෙන්නේ ඔබට. ඒකයි බුදුහාමුදුරුවෝ කිව්වේ අවසානයේ පිරුණුවම් පාන වෙලාවෙත් කිව්වනේ මම මට පිහිට කරගත්තා. මම මට දූපත හදාගත්තා. මම මට සරණ කරගත්තා. නො අඤ්ඤ සරණ වෙන කවුරුවත් සරණ යන්න ඔබම පිහිට කරගන්න කියලායි කිව්වේ. ඔයලා මොහොතේ අතරමං වුණොත් ඔයලම කෑ ගහලා කියන්න ඕන ගොඩ බිමට යවන්න කියලා. නැත්තම් ඔයලම තනියෙන් පීනන්න ඕන. නැත්තම් කවුරුත් අරයි යන්න එන්නේ නැහැ. නේ? දූපත හොයාගන්න වෙන්නේ තනියෙන්. උදව් කරන්න පුළුවන් එච්චරයි. වෙන කාටවත් දූපත හොයලා දෙන්න බෑ. දූපත කියලා කියන්නේ මුහුදේ අතරමං වෙච්ච අයට තියෙන ෂේම භූමිය. එහෙනම් සංසාරේ හිත් වලින් අතරමං වෙච්ච අයට තියෙන ෂේම භූමිය තමයි නිර්වාණය. මොකද්ද? ඒකට ගොඩ වෙන්න ඕන තමන්ම පීනගෙන තමයි. ඒ පීනන්න ඕන විදිය කියලා දුන්නා. මාහට තව මොනවද කියලා දෙන්න ඕන? මොන විදියට පීනන්න ඕනද කියලා දෙන්න. කැති කීයකින් පෙන්නුවද? හිත අත්තරින විදියෙන් කිව්වා. මමත්වයේ ගවේෂණය කරන විදිය වලින් කියනවා. නේ? තණ්හාව අයින් කිරීමෙන් කියනවා. කැපවීම වලින් කියනවා. නේ? ලෝකේ කෙනෙක්ට දුර්ලභව අහන්න ලැබෙන එක තමයි අභිධර්මයේ. ඒකෙනුත් කියනවා. ප ဋ ාණි ඒකෙනුත් කියනවා. සාමාන්‍ය උපමා කතා එවනුත් කියනවා. මට තාම මොනවෙන් කියන්න ඕනද? ඔයාලා ගෙවල් දොරවල් වල එවනුත් කියනවා. එහෙනම් දැන් මොකද්ද කරන්න තියෙන්නේ? මම ඉදිරියට තව පැති කියලා දෙන්නම්. හැබැයි ඔහෙලා තනියෙන් එදිනදා ජීවිතේදී මොකද වෙන්නේ? හිත ගැන හොයන්න ඕන. Tamanට ගැළපෙන ක්‍රමයකින් හොයන්න. Tamanට ගැළපෙන ක්‍රමයකින් කල් දාන්න එපා. හැම වැඩක්ම කරන්න. හැබැයි හැම වෙලාවම අවදියෙන් ඉන්න. කාටවත් Tamanගේ පාලන බලය දෙන්න එපා. එතකොට ඔහෙලා හිතයි මම ඒක දීපතිනියක් කරනවා එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ සම්මුතිය අපි අනිත් මිනිසුන්ට ඔළුව නමනවා කතා ඒ ඔක්කොම ඒව හැමම තියෙනවා. නමුත් අතුලාන්තේ Taman තනියෙන් ශක්තිමත් වෙනවා. මොකද ඒ තනියෙන් ශක්තිමත් වෙන්නේ කාටවත් ඔබව ශක්තිමත් කරන්න බැරි නිසා. අතුලාන්තයේ සියලු දේවල් ඒ විදිහටම එළියෙන් සියල්ල ඒ විදිහට පවතිනවා. නමුත් අතුලාන්තේ හිත කළු ගලක් වෙනවා. කවුරුවත් දන්නේ නැහැ. කළු ගලක්. හිත වෙඬරු පිටක් වගේ තියන්න එපා ඉවරයි. හිත කළු ගලක් කරගන්න.
කළු ගලක් කරනවා කියන එකේ තේරුම තමයි හිත නිරුද්ධ කරන විදියට වැඩ කරන්නේ. හිත මොකක් කරන විදියටද? හිත කළු ගලක් කරන්න බෑනේ. හිත නිරුද්ධ කරන්න පුළුවන්. මොකක් කරන්න පුළුවන්ද? නිරුද්ධ. අපි උපමා වැඩියට තේරුම් ගන්න එපා. එහෙම කරන්න මේ පින්නතුන් ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා ආශිර්වාද කරනවා. අග්‍රේ දක්වාම මේ පින් අනුමෝදන් වෙනකන් සියලු සත්වයෝ මේ පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක්. ඒ වගේම පින්නතුනේ දැන් එස් සිරිදිරිස් ගෝණපල ඒ කියන්නේ මේ අපි එනකොට මගේ කකුල් දෙක හොදන්න හැමදාම බලන් ඉන්නේ ලාල් කියලා මේ ආයතනේ වැඩ කරන ඒ මහත්තයෙක්. ඒක තමයි මම හිතන්නේ මේ මිනිස්සෙට මමත්වයේ පා ගන්න පුළුවන් විදි. අපි හැමතිස්සෙම බලන් ඉන්නේ අපේ කකුල් හොදනකම්. නමුත් කවුරු හරි බලන් ඉන්නවා නම් තව කෙනෙක්ගේ කකුල් හොදනකම් ඒක ශ්‍රේෂ්ඨයි. බුද්ධිවරු, මුනිවරු කියන්නේ අනිත් අය කකුල් පිස දාන්න. අනිත් අයගේ කඳුළු පිස දාන්න. නමුත් අපි හැමදාම බලන් ඉන්නේ මොකද්ද? අපේ කකුල්. ඒක නිසා අපිට ඊතර වෙන්න බැරි. අපිට පුළුවන් නම් අනිත් අය කකුල් පිහ දාන්න. අපිට පුළුවන් නම් අනිත් අය කඳුළු පිහ දාන්න. ඒක නා නිකම්ම ඊතර වෙනවා. ඒක නා මොකද්ද වෙන්නේ? නිකම්ම ඊතර වෙනවා. ඉතින් මම හිතන්නේ බණ අහන්නේ එක ඕගොල්ලෝ ශ්‍රේෂ්ඨයි. නමුත් අනිත් අය කකුල් පිහ දාන්න බලන් ඉන්නේ ඊටත් වඩා ශ්‍රේෂ්ඨයි. ඒ නිසා එයාගේ තාත්තා නැති වෙලා තියෙනවා. එතකොට අපි අපේ හැමදෙනාගේම හිතේ ඇති වෙන සියලු කුසල් සිත් වලින් ඒ ලාල් මහත්මයාගේ ඒ තාතර මේ පින් අනුමෝදන් වෙලා දුගතිගාමී ඉන්නවනම් සුගති සැප ලැබේවා, සුගතියක ඉන්නවනම් අමා මහ නිවනින් සැනසේවා කියලා සාදුකාරයක් වුණා. ඒ වගේ පින්නතුනි මේ සියලුම කුසල් බලයෙන් අප නම් මේ පරලෝකියා වූ ඥාති මිත්‍රාදීන් මේ පින් ගන්න බලාපොරොත්තු වෙනවා. ඒ සියලු ඇත්තන්ට මේ පින් අනුමෝදන් වේවා. අනුමෝදන් වීමෙන් දුගතිගාමී වෙනවා සුගති සැපයත්, සුගතියක ඉන්නවනම් අමා මහ නිර්වාණයටපත් වෙනවා. මේ සියලු පින් අනුමෝදන් වේවා කියලා සාදුකාරයක් වුණා. වගේම අවසාන වශයෙන් මේ ශාලාව ධර්මශාලාවක් කළ ධර්ම උගන්වන්න දෙන ඒ අමිත් පුස්සල්ල මහත්මයාට, ඒ පවුලේ සියලු දෙනාටත්, ඒ වගේම ගෞරවනීය මෑණියන් වහන්සේලාටත්, මේ ආයතනයේ වැඩ කරන සියලුම අයටත්, ඒ වගේම මේ ධර්මයේ ඉගෙන ගන්න පැමිණ මේ සියලුම පින්නතුන්ටත් මේ සියලු කුසල් බලයෙන් නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. ආරෝග්‍ය සම්පන්නිය වඩ වඩා වැඩි දියුණු වේවා. මෛත්‍රී කරුණා මුදිතා ආදී ගුණ ධර්ම වලින් මෙහිත් පිරී වේවා. ඒ වගේම බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ඒකාත්මක වූ ඒ සදාතනික සත්‍ය වෙන ඒ අජරාමර වූ නිර්වාණයටපත් වෙන්න මේ පිටුනතුන්ට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා ආශිර්වාද කරන වන්දනං. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. සුවපත් වේවා, සුවපත්